නෑ මොටම අයිබෝවන් මුල ටික පොඩ්ඩක් මතක් කළා වදන්සක සුමුදු කාංග භාවිතය සම්බන්ධයෙන් ගිය සතියේ කතා කරපු අය ඉඳලා. ඉතින් ඔයාලට අයි පාරක් මේ වීඩියෝ එක බලද්දී ඔන්න මතක් කරගන්න හින්දා මම මුලට අරගෙන කරන්න පටන් ගත්තා. දැන් ඒකෙදි Google Doc එක හරි Microsoft Word හරි ඔයාලා පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. අපිට Microsoft එකේ Word පාවිච්චි කරද්දී මෙතනින් තියෙන ඒවල ටෙම්ප්ලේට් භාවිතා කරන්න පුළුවන්. ඔයා Google Doc එකක් නම් භාවිතා කරන්නේ එකේ මුලට ගියාම ඒකෙත් මෙතන ටෙම්ප්ලේට් ගැලරි එකක් දකින්න තියෙනවා. එතකොට මේ දෙකම බොහෝ දුරට සමානව හදලා තියෙන්නේ. මේ ටෙම්ප්ලේට් ගැලරි එකට ගිහිල්ලා ඔයාලට විවිධාකාර එක එක ලිපි ආකෘති හොයා ගන්න පුළුවන්. එතකොට ලේසියෙන් ලිපි සංස්කරණය කරද්දී අන්තර්ගත එකතු කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙත් උහුම රාශියක් තියෙනවා මේ වගේ ඒවා හොයා ගන්න. ඒ වගේම Microsoft Word එකෙත් මෙහෙම templates more templates කියලා ගන්න පුළුවන්. ඉතින් templates වලින් හදන්න නැතුව අපි කතා කරන්නේ blank document එකක්. ඒව නැත්නම් plain document එකක් open කරලා අපිට ඕන විදිහේ සංස්කරණ සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකෙත් අපි මේ විදිහටම gallery වලින් අයින් වෙලා මෙතන Google Doc එක මේක blank document එකට යමු. දැන් මම මේ දෙකම කරන්න හේතුව සමහර අයට Microsoft Word එක වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ ඒ කම්පියුටර් මේක සල්ලි දීලා ගන්න ඕන එකනේ මම මුලින් පෙන්නුවා පළවෙනි දවසේ. සල්ලි දීලා ගන්න ඕන එකක් ඉන්න Microsoft Word එක වැඩ කරන් දාලා නැති වෙන්න පුළුවන්. ඒ අයට වැඩ කරන්න තමයි මේ Google Doc එක කතා කරන්නේ. ඊට අමතරව ඔයාලට තව පුළුවන් තව software තියෙනවා. ඒවත් මේ තියෙන ලක්ෂණ මේ තියෙන මූලික ලාක්ෂණික ටික සමානයි. උදාහරණයක් විදිහට Word එකක් තියෙනවා WP Words WPS Office කියලා පැකේජ් එකක් තියෙනවා. මේක ඔයාලා ඩවුන්ලෝඩ් කරලා ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන්. අර Word එක වගේම තමයි හුඟා දුරට සමානව යනවා. හරි ඒක තියෙනවා. ඉතින් මේ වෙද්දි Microsoft Word පාවිච්චි කරන්න බැරි අය මේ WPS Office වගේ එකක් පාවිච්චි කරන්න උත්සාහ කරන්න. ඒකත් ප්‍රමාණවත්. ඉන්ස්ටෝල් කරලා නැත්තම් මේවා මොබයිල් එකටත් සපෝට් කරනවා. හැබැයි ඒක ටිකක් භාවිතා කරද්දී මේ තරම් ෆ්‍රෙන්ඩ්ලි නැහැ. ටිකක් අපහසුයි මීට වඩා ඒක භාවිතා කරන්න. හොඳයි. දැන් පළවෙනි දේ අපි කතා කළා මම හිතන්නේ ගිය සතියේ මේ පිටුවේ ප්‍රමාණය වෙනස් කරගන්න. ඔයාලට බලන්න කියන්න පාත් එක කොහොමද අපි පිටුවේ සැකැස්ම පිටුවේ දිග පළල එහෙම නැත්නම් පිටුවේ තරම හදාගන්න කියලා පිටු ආකෘතිය හදාගන්න කියලා මට උත්තර දෙන්න ඕනේ. chat එකෙන් හෝ mic on කරලා ඉස්සරහම කැමති කෙනෙක්ට කියන්න අවස්ථාව දෙන්නම්. කොහොමද අපි මේ Microsoft මේකේ පිටුව සකස් කරගන්නේ? කියන්නේ පිටුවේ දිග පළල සහ ඒකේ වටේට තියෙන ඉඩ ප්‍රමාණ ආදී වගේ දේවල් සකස් කරගන්න කොතනින් ගිහිල්ලාද Microsoft Word එකේදී හෝ වෙනත් ඕන මේකදී ඔයාලට කියන්න පුළුවන්. අපි බලමු. ඔකේද කියන්නේ. ඔව් WPS Office වලදී පුතේ ඔෆ්ලයින් ඉඳලා වැඩ කරන්න පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් කරලා Word වගේ මේ ඉන්ස්ටෝල් කරන එකක්. ඊට ප්‍රශ්නයක් අහලා තියෙනවා WPS Office එක ඔෆ්ලයින් ඉඳලා වැඩ කරන්න පුළුවන්ද? වැඩ ටික කරගන්න පුළුවන්ද කියලා. ඔව්. Microsoft Word වැඩ කරන්නේ නැතුව not activated කියලා වැටෙනවා නම් ඔයාලා WPS Office එක දාගන්න. ඒකට ඉන්ටර්නෙට් ඕනේ නැහැ. Google වගේ. හරි. ඔය චරණ එහෙනම් බලන්න උත්තරයක් දෙන්න මට. දම්සිත් හරි චරණ හරි. උත්තරයක් දෙන්න උත්සාහ මට මේක කොහොමද අපි පිටුව සකස් කරගන්නේ කියලා. ඒ කියන්නේ මම දැන් පිටුව දිග අතට පාවිච්චි කරනවාද පළල අතට පාවිච්චි කරනවාද? චරණ හරි දම්සිත් හරි බලන්න කියන්නේ. චරණ කතා කරන්න පුළුවන්ද? මයික් එක වැඩද? මයික් එක වැඩ කරනවා ඇතිනේ.
ඔයාලා උත්තර දෙන්නේ නැහැ මටත් කම්මැලි. chat එකේ හරි දාන්න කෙනෙක්වත් අඩුම වශයෙන් කතා කරන්න බැරි නම්. කියන්නේ paragraph sir. paragraph. ඔයා කියන්නේ මේ Microsoft Word එකේද? මේකේ layout sir. layout එකට ගියා. very good. හරි. layout එකේ ඊට පස්සේ එතන තියෙනවා size එක, orientation සහ margin කියලා. හොඳයි චන්. අපිට එතනින් පුළුවන් layout වල තියෙනවා Microsoft Word එකේදී පිටුවේ තරම වෙනස් කරගන්න. එතනින් size එකට ගියාම අපිට පිටුවේ size මේ විදිහට එනවා. අපිට එතනින් දාගන්න පුළුවන් වැඩිපුර පාවිච්චි කරන්නේ A4 වගේ ඒවා. ඉතින් අනිත් size වලටත් යන්න පුළුවන්. A4 වලට පිටුව වෙනස් කළා. මේක උස අතටද හරස් අතටද පිටුව පාවිච්චි කරන්න කියන එක අපිට ඕනනම් තෝරන්න පුළුවන්. ඒකට අපි කියනවා portrait landscape කියලා. ඒ ක්‍රම දෙක එතනින් තීරණය කරන්න පුළුවන් කොයි ක්‍රමයකටද පිටුව භාවිතා කරන්න කියලා. ඊළඟට මේකේ මාජින් හදන්න පුළුවන් අපිට. එතන මාජින්ස් වලට ගියාම ඒකේ පෙන්නනවා කොච්චර වටේට ඉඩක් තියෙනවද කියලා. මේක ඕනනම් අඟල තමයි normal අඟලක් වටේට තියන්න කියලා කියනවා පිටුවේ. අපිට එහෙම නැත්නම් මේක අඟල් භාගයක ප්‍රමාණයට අඩු කරගන්න හැකියාවකුත් තියෙනවා. මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අන්ස්ටේබල් කියලා වැටෙනවා. එහෙම එකක් පෙන්නනවා කොහොමද අද වැස්සත් එක්කලා. ඒක පෙන්නනවා මටත්. වලට ගොඩ අපහැදිලි වගේ වුණොත් කියන්නේ. සිග්නල් ස්ට්‍රෙන්ත් එක ගොඩක් අඩු වෙලාද දන්නේ. සිග්නල් නම් කන තුනක් පෙන්නනවා. මම හිතන්නේ මේ ට්‍රැෆික් එක වැඩි ඇත්තේ මගේ සිග්නල් ප්‍රමාණය පෙන්වනකොට. සිග්නල් උත් අඩු වෙලා තියෙන. මේක සාමාන්‍ය කණු 4ක් විතර නැත්තම් තියෙනවා. අපි Word එකේ මේ විදිහට හදන්න. මතකයින් දැන් ටික. ඊළඟට අපි බලමු මංගව WPS office එක නම් මේ වෙලාවේ open කරලා පෙන්නන්න විදියක් නැහැ. ඒක මම මේක අරගෙන නැහැ. මම Google Doc එක පෙන්නන්නම්. ඒක පුරුදු වෙන්න පුතේ Google Doc එකත් මම හිතන්නේ හොඳ solution එකක් හැම තැනකදීම. ඉන්ටර්නෙට් ප්‍රශ්නේ තමයි ඉතින් තියෙන්නේ. ඉතින් අපි ඉන්ටර්නෙට් පාවිච්චි කරනෝනේ ඉවරයක් නෙවෙයි. ඕකෙන් කවදාවත් නිදහස් වෙන්න වෙන්නේ නැහැ ඉන්ටර්නෙට් භාවිතා කරන්න පුරුදු වෙච්ච ආට පස්සේ ඒක නේ අනිවාර්යෙන් අත්‍යවශ්‍ය දෙයක් වෙනවා. ඔයාලට කොහොමද? කියන්නේ මින් ඉස්සරහට ඉස්කෝලේ පටන් ගත්තා. ඔයාලගේ ගුරුවරු එක එක අසයින්මන්ට් ඔන්ලයින් දාන එක නවත්තන එකක් නැහැ. 100%ක්ම ටික ටික හරි එක දිගට ක්‍රියාත්මක වෙයි. ඒක හොඳ දෙයක්. හරි. ඊළඟට මෙතන ෆයිල් එකට ගියාම අපිට පුළුවන් ෆයිල් එකේ යට තියෙනවා page setup කියලා තැන. මේ Google Doc එකේදී page setup. එතනින් ගිහිල්ලා අපිට කරගන්න පුළුවන් අර වෙනස්කම්. හැබැයි මේකේ නම් වලින් තියෙන්නේ. දැන් කලින් එකේ පොඩි රූප සටහන් තිබ්බනේ. මේකෙදී orientation එක කියලා තියෙන portrait landscape කියලා. අපි දැනගෙන තියෙන්න ඕන මොකද්ද මේ කියන්නේ කියලා. එහෙම නැත්නම් භාවිතා කරන්න අපහසුයි. margins එහෙම අර වගේ පින්තූර නැහැ. වචන වලින් විතරයි තියෙන්නේ. paper size එකත් ඒක නම් අරකෙත් තිබ්බේ වයි මේ විදිහට මේ diameters කියන දිග පල්ල දීලා විතරයි තිබ්බේ. diameters නේ දිග පල්ල දීලා විතරයි තිබ්බේ ඒකේ. colors එකේ තියෙන colors තිබුණේ ඔය විදිහට හදා ගන්න පුළුවන් page එක ඔයා Google Doc එක පාවිච්චි කරනවා. හරි. ආයි අපි ආව Microsoft Word වලට. දැන් මේ ටික මේක කලින් හදා ගන්න කියලා කිව්වා. හිමාසිට මොන හරි අහන්න තියෙනවා නම් අහන්න. මයික් ඔන් කරලා තියෙනවා. අපි ඊට පස්සේ පිටුව හදාගෙන තමයි හැමතිස්සෙම මොනවා හරි අලුත් කියන්නේ ඊගාවට වැඩක් පටන් ගන්නෙ. නැත්තම් කරදරයි මේ ඊට පස්සේ වෙනස් වෙනවා. ඒ කියන්නේ ආකෘති වෙනස් වෙන්න පුළුවන්.
එතින් පස්සේ අපිට හුඟක් වෙලාවට හෝම් පේජ් එකට යන්න පුළුවන්. හෝම් පේජ් එකේ කියන්නේ හෝම් කියන ටැබ් එකේ අදාළව තියෙන විවිධ මෙහෙයුම් මේකේ අපි කොච්චර දුරට කතා කළාද? මේ ෆොන්ට් එකේ තියෙන ඒවා ටික කියලා දුන්නද ඔක්කොම මම? එහෙම නැත්නම් දෙකක්වත් කියලා දුන්නා. chat එකට දාන්න කවුරු ඉන්නේ කෙනෙක්? chat එක ගන්න දාන්න. නෑ සර්. මම කලේ නෑ නේද? හරි. නෑ සර්. අපි එනම් පිළිවෙලට හෝම් ටැබ් එකේ තියෙන ඒවා ටික බලමු. මේකට රිබන් එක කියලා කියන්න පුතේ. මේ මෙතන චූටි ඉඩක් තියෙනවා මේ ඉතලයක්. ඉතින් ගියාම වාට නම පේනවා. collapse the ribbon කියලා වැටෙනවා. රිබන් එක ඔහොම අපිට අකුලන්න පුළුවන් උඩට. එතකොට මේ විදිහේ අරකේ වගේ වචන විතරයි තියෙන්නේ. නමුත් ආයෙ ක්ලික් කරාම මේ රිබන් එක මතුවෙනවා. ඒක මෙහෙම පල්ලෙහාට තියෙන්නම හදා ගන්නත් පුළුවන්. ඒක හදිස්සිය හරි නැතුව ඇකිලෙන්ඩ හැදිලා තිබ්බොත් කාට හරි මේ උඩ එකක් ඩබල් ක්ලික් කරාම දෙපාරක් එකලඟ ක්ලික් කරාම මේක කොහොම දිගටම පේන විදිහට හදාගත්ත හැකියි. ඉතින් අපි ගොඩක් ඒවා ටයිප් කරන්නේ මේ හෝම් කියන එකේ ඉඳලා තමයි සංස්කරණ කරන්නේ. මූලික සංස්කරණ ඔක්කොම හෝම් ටැබ් එකේ දීලා තියෙනවා. මම ලේසියෙන් ඡේද දෙකක් ටයිප් කරන්නම්. ඡේද තුනක් ටයිප් කරනවා මම ඉක්මනට. දැන් මේ ඡේද තුනේ අපි විවිධ සැකසුම් මේ කියන ඒවත් එක්කලා කරලා බලමු. මේක හරිනම් අපි ක්‍රියාකාරකමක් විදිහට කරන්නේ ඉස්කෝලේදී හරි ප්‍රැක්ටිකල් වලින් පන්තිදී හරි කළා නම් මේක ඔයාලට තමයි සිද්ධ වෙන්නේ මේවා කරලා බලන්න. නමුත් දැන් මටම සිද්ධ වෙනවා කරන්න. ඔයාලට බලාගෙන ඉන්න සිද්ධ වෙන්නේ. හරිද? හොඳින් බලාගෙන ඉන්න. ඊට පස්සේ හැබැයි උත්සාහ කරලා බලන්න වෙනවා. එම නොවුනොත් මොකද වෙන්නේ? අමතක වෙනවා අනිවාර්යෙන්ම. සාර්ථක නෑ මේ කරන වැඩේ. එහෙම වුණොත් ඒක නිසා මම මේ කියලා දුන්නාට පස්සේ මේවා උත්සාහ කරලා පොඩි ලිපියක් නිර්මාණය කරන්න උත්සාහ කරනවා. දැන් මේකේ අපි වචන ඡේද පේලි මේ ඒවා මේ දැන් මට පේන්නේ පිටුවන සුදු පාට කොටස මට පේන පිටුව විශාලව පේන්නේ මේ පිටුවත් එක්ක මේක නේ ළඟට ගිහිල්ලා බලනවා වගේ විශාල කරගන්න පුළුවන්කමක් තියෙනවා මේ භාවිතා කරද්දී මේ පල්ලෙහායි හැබැයි පිටුවේ තරම විශාල වෙන්නේ නැහැ පේන තරම තමයි විශාල වෙන්නේ පිටුවේ තරම විශාල වෙන්නේ නැහැ පේන තරම මෙතනින් විශාල කරන්න පුළුවන් දැන් මේකේ අපි වචන අකුරු පේලි ඡේද මේවා දකින්නවනේ අකුරු දකින්නවා වචන දකින්නවා පේලි දකින්නවා ඡේද දකින්නවා මේවා අපිට පේනවා දැන් මේක මම ටයිප් කරලා තියෙන කොටසක් නිසා මේ ටයිප් කරපු එකක් දැන් අපි ලියුමක් අතින් ලිව්වොත් එහෙම ඒ ලියුම අපිට නැවත අලුත් කරන්න අමාරුයි. ඒ කියන්නේ දැන් මැද කොටසකට ටිපස් ගාලා මකලා වෙන මොනවා හරි දාන්න පුළුවන්. එහෙම ඇරෙන්න නිකන් අලුතෙන්ම අපිට යමක් එකට එකතු කරන්න තියෙන හැකියාව අඩුයි නේද? හැබැයි ඒ වුණාට මේකෙදි තියෙන වාසියක් තමයි අපි මොකක් හරි එහෙම හදලා අපිට ඕන නම් ඒක පස්සේ අලුත් කරන්න පුළුවන්. හරිද? වෙන අලුතෙන් කොටස් එකතු කරන්න පුළුවන් තවත් දුරටත් සංස්කරණය කරන්න පුළුවන් මේක. මම ඒක චුට්ටක් කියලා දෙන්නම් කොහොමද කරන්නේ. මොකද්ද මේ සිලෙක්ට් කරන මෙතඩ්ස් කියලා. ඔයාලට පේනවද මේ ඉරි කෑල්ල? මේකට අපි කියනවා කර්සර් එක කියලා. මේ මම අයි අකුරක් වගේ තියෙන කර්සර් පොයින්ට් එක. මේක පොයින්ට් එක කියලා කියන්නේ මේක සමහර තැන්වලදී ඊතලයක් වගේ මේ තැන්වලදී ඊතලයක් වගේ පේන්නේ මවුස් එකත් එක්ක තමයි කරා යන්නේ. මේ සුදු පාට කඩදාසියට අහම මෙහෙම අයි අකුරක් වගේ කුඩා වෙනවා. ඔයාලට පේනවා ඇති කියලා මම විශ්වාස කරනවා. හරි? මේක මම මේ අකුරක් තියෙන තැනකට ගෙනහිල්ලා ක්ලික් කරොත් එතන බ්ලින්ක් වෙන ඉරි කෑල්ලක් නිරූපණය වෙනවා. මෙන්න මෙතන ඔයාලට පේනවා පොඩි ඉරි කෑල්ලක් බ්ලින්ක් වෙනවා මේ H අකුරයි E අකුරයි අතර. මට ඕන නම් මේක වෙන තැනකට මෙහෙම ගෙනියන්න පුළුවන්. දැන් ඔයාලා ඔය ටයිප් කරද්දී වෙන්නේ දැන් අපි සාමාන්‍යයෙන් මේ ෆෝන් එකේ ටයිප් කරද්දී ඔය ඉරි කෑල්ල කියන එක අපිට එහෙම ලොකුවට පේන්නේ නැහැ. නමුත් අපි දන්නවා අකුර ටයිප් වෙන්නේ කොතනද කියන එක. නේද? ඒකේ ඉරි කෑල්ලක් වගේ එකක් තියෙනවා සමහර ඒවල. මට මතක නැහැ මගේ ෆෝන් එකේ තියෙනවා ඇති එහෙම එකක්. නැත්තම් අපි සිලෙක්ට් කරන්න හැම බෑනේ. ඒතකොට ඒක තිබ්බහම දැන් මේ කම්පියුටර් කීබෝඩ් එකක් ගත්තාම මේකේ delete backspace කියලා බටන් දෙකක් එහෙම තියෙනවනේ.
ඉතින් ඒකෙන් දෙපැත්තේ තියෙනවා ඕනනම් මකා ගන්න ඇඩ් කරන්න පුළුවන්. ඩිලීට් ගැහුවොත් එහෙම මේකේ ඕ අකුර මැකෙනවා. මම අන්ඩු කරා බෑක් ස්පේස් ගැහුවොත් y අකුර මැකෙනවා. ආයෙත් අන්ඩු කළා. අන්ඩු කරන්නේ control z වලින් control button එකයි z එක. delete backspace දෙකත් මේකෙම තිබ්බා. control z එක ළඟම තියෙන key එක තමයි shortcut key එක ලේසියෙන් අන්ඩු කරන්න පාවිච්චි කරන්නේ. ඊළඟට මට මෙහෙම කීපයක් ඕන. මට මේ දෙකක් තුනක් එකට select කරන්න පුළුවන්. ඒක කලේ කොහොමද? ඔයාගේ cursor එක match වෙන තැනින් තියලා එක්කෝ මේ අතට ඇදගෙන යනවා නැත්නම් අනික් අතට ඇදගෙන යනවා. දැන් මේකේ මේ වචනයක් select කරද්දි මේ එක අකුරක් ඉතුරු වෙන්න select වුණොත් සමහර වෙලාවල් වලදී යා වචනෙම select කරන වෙලාවලුත් තියෙනවා. ආපස්සට select කරද්දි වගේ එහෙම වෙනවා. එහෙම වුණොත් නැවත තව උත්සාහ කරන්න. එතකොට ඔයාලට සමහරට අදාළ කොටස විතරක් select කරගන්න පුළුවන් වෙයි ඔය වගේ. යා ඉබේට ඔක්කොම select කරලා දුන්නොත් අකුරු දෙකක් තුනක් පේලියක්. එක ක්‍රමයක් තමයි මේ drag කරන එක click කරලා ඇදගෙන යන එක. හරි. select කරන්න පුළුවන්. පැහැදිලිනේ. ඊළඟට පුතේ අපිට පුළුවන් මේ වචනයක් උඩ දෙපාරක් click කරන්න. mouse එක ඔයාලා අරගෙන මේ බටන් එක දෙපාරක් click කරන්න ඕනේ. වචනේ උඩට ගෙනල්ලා මේ help කියන තැනට මම ගෙනාවා. help කියන තැනට mouse එක ගෙනල්ලා මේ බටන් එක දෙපාරක් click කරන්න ඕනේ. මම click කරනවා. නැත්නම් ඒක ඔයාලට අතට ලොකුවට පේන්නේ නැතුව ඒක මම දෙපාරක් click කරා. එතනින් help කියන වචනේම select වුණා. මම මේ prove කියන වචනෙට ආවා. mouse එකේ බටන් එක බලා ගන්න එක දෙපාරක් click කරපු ගමන් ඒ වචනේම select වුණා. හරි. ඒක ලේසි. වචනයක් select කරගන්න. ඔයාලට පේලියක් select කරන්න ඡේදයක් වලට ඡේදයක් select කරා. ඒක පේලියක් නම් බෑ ඒ විදිහට. ඔයා තුන් පාරක් click කරොත් මේ ඡේදෙ උඩට ඇවිල්ලා mouse එක තුන් පාරක් එක වේගින්ම කරන්න ඕන. ඔයාලට එකපාරට හිතා ගන්න බැරි වෙයි මම වේගින් ඔබනවා කියලා. තුන් පාරක් එබුවා මම ඒක මේ mouse එක ගොඩ එබෙන්නේ නැහැ නේද? ඒකින්ද පේනවද දන්නේ. එක දිගට තුන් පාරක් එබුවාම ඡේදයක්ම select වුණා. හරි. එකපාරක් ක්ලික් කරාම මොකුත් වෙන්නේ නැහැ. කර්සර් එක එනවා. දෙපාරක් ක්ලික් කරාම වචනයක් select වෙනවා. තුන් පාරක් ක්ලික් කරාම ඡේදයක් select වෙනවා. හතර පාරක් ක්ලික් කරොත් ආයෙ මොකුත් වෙන්නේ නැහැ. වචන විතරක් select වෙලා තියෙනවා. ඊළඟට ඔයාලට මේ mouse එක දැන් සාමාන්‍යයෙන් ඊතලයේ තියෙන්නේ වම් අත පැත්තට ඇලවිලා. අපිට ගොඩාක් තැන්වලදී මේ ඊතලයේ දකින්න තියෙන්නේ වම් අත පැත්තට ඇලවිච්ච ඊතලයක්. හරිද? හැබැයි මේ ડોකියුමන්ට් එකේ මේ ඉස්සරහට එද්දී ඊතලයේ දකුණු අත පැත්තට ඇලවෙනවා. එහෙම වෙලාවට එකපාරක් ක්ලික් කරොත් ඒ ඉස්සරහින් තියෙන පේලියම සිලෙක්ට් වෙනවා. එහෙම වෙලාවට එකපාරක් ක්ලික් කරොත් ඉස්සරහින් තියෙන පේලියම සිලෙක්ට් වෙනවා. එහෙම වෙලාවට දෙපාරක් ක්ලික් කරොත් ආයෙත් ඡේදෙම සිලෙක්ට් වෙනවා. මේක අපිට මේකෙදි මෙතන විශාල කරන්න තියෙන්නේ මේකෙදි තර විදිහටම දෙපාරක් ක්ලික් කරාම මේ තියෙන Google Doc එක ඒකෙන් දෙපාරක් ක්ලික් කරාම සිලෙක්ට් වෙනවා. තුන් පාරක් ක්ලික් කරාම ඡේද සිලෙක්ට් වෙනවා. ඒකේ හැබැයි අපිට අර මුල පැත්තට ගිහිල්ලා පේලිය සිලෙක්ට් කරන්න ඔප්ෂන් එකක් දෙන්නේ නැහැ. ඒකෙදි එහෙම කර්සර් පොයින්ට් එක වෙනස් කරද්දි මේ කර්සර් එකේ පේලිය මේ අතට ගිහිල්ලා සිලෙක්ට් කරන්න බෑ. හරි. මට ඉතින් කම්මැලි ඔයාලා පේන්නත් නැන්නේ. මම ඉතින් දන්නේවත් කරනවා කියන්නේ පේන්නේ. හරිද? දැන් ඔන්න සිලෙක්ට් කරගන්න දන්නවා දැන්. දැන් මේ වර්ඩ් එකේ ඉන්නේ. අපිට මේ මොකක් හරි සිලෙක්ට් කරන්න නැතුව ඒ කියන්නේ වචනයක් හරි වෙන ඔබ්ජෙක්ට් එකක් හරි සිලෙක්ට් කරගන්නේ නැතුව කිසිම යෙදවුමක් යොදවන්න අමාරුයි. ඉතින් දන්නේ නැහැ කම්පියුටර් එක මොකේද අපි මේක ඇප්ලයි කරන්න කියලා.
මොකක් හරි ඉෆෙක්ට් එකක් හරි සෙටින්ග්ස් එකක් හරි ෆෝමැට් එකක් හරි අපි දානවා නම් පළවෙනි වැදගත් දේ තමයි අපි ඒක ඉස්සෙල්ලාම සිලෙක්ට් කරලා ඉන්න ඕනේ මෙන්න මේකට තමයි මේක යොදවන්නේ කියලා. දැන් මට ඕන නම් මේ වචනේ මම මෙහෙම ඩ්‍රැග් කරන් යනවා මේ ටික ඊට පස්සේ ගිහිල්ලා මෙතනින් සෙටින්ග්ස් දැම්මා. මේ ටික සිලෙක්ට් කරාම සිලෙක්ට් කරන එක වැදගත් වෙන්නේ ඒකයි. ඊළඟට එතනින් ගිහිල්ලා මේ විදිහට සෙටින්ග්ස් එකතු කරනවා. ඉතින් අර ලේසි. ඊට පස්සේ ටයිප් කරගත්තට පස්සේ ඔයාලට ඕන කොටස් සිලෙක්ට් කරලා එතෙන්ට මේ වල සැකසුම් කරන්න පුළුවන්. හරි මම හිතනවා ඒ ටික පැහැදිලි ඇති කියලා. උදේ ඊළඟට අපිට වදන් වල ඒ කියන්නේ මේකෙන් ටෙක්ස්ට් වලට වදන් වලට අදාළ සැකසුම් බොහොමයක් කරන්න පහසුකම් දීලා තියෙන්නේ හෝම් ටැබ් එකට අදාළව තියෙන රිබන් එකේ. හෝම් ටැබ් එකට අදාළව තියෙන රිබන් එකේ තමයි මේකේ වචන වලට කරන්න තියෙන සැකසුම් ගොඩක් ඒවා දීලා තියෙන්නේ. හරි පද හදන්න දෙන්නේ එතන. එතකොට ඔයාලට පේනවද පුතේ මෙන්න මේ රිබන් එක මේ හරස් ඉරි වලින් වෙන් කරලා තියෙනවා පොඩි පොඩි කෑලි වලට. ඒ කියන්නේ අපි මේකට කියන පොඩි සෙක්ෂන් එකක්. හරි ක්ලිප්බෝඩ් කියන සෙක්ෂන් එක තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ ෆොන්ට් කියන සෙක්ෂන් එක. ෆොන්ට්. මෙතන තියෙන්නේ පැරග්‍රාෆ් කියන සෙක්ෂන් එක. මේ ඉරයි අතර. මේ ඉරයි අතර තියෙන ස්ටයිල් මෙතන තියෙනවා එඩිටින් කියලා කොටසක්. එඩිටින් කියලා කොටසක් තියෙනවා මෙතන. මේ හැම එකේ තියෙන හැම එකක්ම වැදගත් නෑ අපිට. සිලබස් එකේදී අපි දැනගන්න ඕනේ දේවල් කීපයක් ඇති. ක්ලිප්බෝඩ් එකෙන් පටන් ගත්තාම ක්ලිප්බෝඩ් එකේ තියෙන කොපි, කට්, පේස්ට් ඒ තුන දැනගන්න ඕනේ. ඒ තුන මම උගන්වන්නේ නෑ ඔයාලට. නිකන් ලැජ්ජ කරන්න ඕනේ නෑ නේද? ඔයාලට කොපි කරනවා, පේස්ට් කරනවා, කට් කරනවා කියන්නේ මොනවද කියලා උගන්වලා. මම කට් කරාම හැබැයි තිබ්බ එක නැතුව යනවා. පේස්ට් කරාම මේක ඇලවෙනවා. එතෙන්ට කොපි කරාම තිබ්බ එක නැතුව යන්නේ. හැබැයි පේස්ට් කරාම ඇලවෙනවා. අලුත් තැනකට උනා. ඒක ඒ දෙක දන්න ඕනේ. කට් කරාම නැතුව යනවා. කියන්නේ කපා ඇලවීම සහ පිටපත් කර ඇලවීම තමයි කොපි පේස්ට් කට් පේස්ට් වල වෙනස. කට් කරලා පේස්ට් නොකර හිටියොත් එහෙම ඔයාලගේ ඩීටේල්ස් ටික ක්ලිප්බෝඩ් එකේ යන සේව් වෙනවා. මම මේක කොහොම කට් කළොත් එහෙම ඒක මේ ක්ලිප්බෝඩ් එකේ හිටිනවා. මම ආයේ ඒක පේස්ට් කරන්නේ මම තව එකක් කට් කරනවා. අපි කට් කරන හැම එකක්ම ක්ලිප්බෝඩ් එකේ තියෙනවා. ඒක නිසා සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ නැහැ. අනුමත කරන්නේ නැහැ. ඩිලීට් කරනවා වෙනුවට කට් කරනවා කියන පහසුකම. එතකොට ඔයාගේ ડોකියුමන්ට් එක ඔයා ක්ලෝස් කරන තුරු ඔයාගේ මතකයේ පරිගණකයේ RAM එකේ වැඩි ඉඩක් වෙන් කරනවා. මේ ගොනු තියාගන්න. ඔයා කට් කරපු ඒවා තියාගන්න. ඒක එහෙම ලොකු බලපෑමක් වෙන දෙයක් නෙවෙයි. නමුත් ඉතින් ඩිලීට් කරන්න තියෙද්දි මොකටද කට් කරන්නේ? ඒ කට් කියන්නේ කපලා අයින් කරන එකක් නෙමෙයි. කපලා අලවන්න භාවිතා කරන එකක්. ක්ලිප්බෝඩ් එකට ඒවා එනවා. හරි අපි හිතනවා දැන් මේක මේ ડોකියුමන්ට් කෑල්ල මට ඕනේ නැහැ කියලා. මේක මෙහෙම සිලෙක්ට් කරලා මෙතනින් කට් කරනවා සමහර. ඒ වුණාට ඒක මෙතන තියෙනවා මේ. මෙතනින් අයින් වෙනවා අයින් වුණාට වෙන තැනක අලවන්න තමයි අයින් වෙන්නේ. ඒක නිසා 100% අයින් වෙලා නැහැ. හැබැයි ඔයාලට හොඳයි කට් කරලා තියාගන්න එක. ඔයාලට පස්සේ පාවිච්චි කරන්න ඕනේ නම්. එතෙන්ට එපා වෙන තැනකදී පාවිච්චි කරන්න ඕනේ. දැන් නමුත් පාවිච්චි කරන්නේ නැත්නම් ඔන්න කට් කරලා තියාගත්තා. මේ විදිහට ක්ලිප්බෝඩ් එක අපිට Google Doc එකේදී පාවිච්චි කරන්න අමාරුයි. Google Doc එකේ අපිට ක්ලිප්බෝඩ් එක පෙන්වන්නේ නැහැ එකපාරම. නමුත් ඒක ඕනනම් කට් කරන්න පුළුවන් control X කට් වුණා. එතකොට මේකේ clipboard item යන්නේ වෙනම විදිහකට. ඒක නිසා මේකේ අපිට clipboard එක දකින්න බෑ. එතනින් ඒ විදිහට ලේසියෙන් මේක clipboard එක ගන්න clipboard එක මම මතක කරගන්න තියෙන පොඩි කොහේරි ඇති ඒක බොම් පොඩ්ඩක් හොයලා බලලා කියන්න පස්සේ
මේක ක්ලිප්බෝඩ් එකක් තියෙනවා. ඉතින් ඒකත් අර විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ඔන්න බර්ඩ් වලට එනවා. මං කිව්වේ කට් පේස්ට් මේ ටික දන්නවා. පුතේ මෙතනින් අපිට වැදගත් එකක් තියෙනවා. ඔන්න අලුත් එකක් ඔයාලා දන්නේ නැහැ. මොබයිල් එකේ නම් ඔය කට් කොපි පේස්ට් තියෙනවනේ. හැබැයි මොබයිල් එකේවත් නැති අලුත් එකක් තියෙනවා මේකේ. ඒ තමයි මෙන්න මේ තියෙන ෆෝමැට් පේන්ටර් කියන එක. ෆෝමැට් පේන්ටර් කියලා එකක් තියෙනව නේද? මෙන්න මෙතන. මෙන්න මේක දැනගන්න මොකද්ද වෙන්නේ කියලා. ෆෝමැට් පේන්ට් එක. ඔන්න මම පෙන්නනවා හොඳින් බලා ගන්න. මම ඉස්සල්ලාම පුතේ මේ වචනයක් මෙතන තියෙන you prove කියන මේ වචනේ පාට වෙනස් කළා මෙතෙන්ට ගිහිල්ලා. ඊළඟට මට පුළුවන් මේකේ සයිස් එක වැඩි කරන්න මේ විදිහට සයිස් එක 16ට වැඩි කරා. ඒකේ අකුරු වල හැඩය මම මාරු කරනවා මෙන්න මේ අකුරු හැඩයට. ඔය සිලෙක්ට් වෙලා තියෙන කොටස ගැන මේ කියන්නේ. හරිද? තවත් ඉතින් මොනවා හරි සැකසුම් තියෙනවා නම් අන්ඩර්ලයින් එකක් යටින් ඉරක් ඇඳලා මේ වගේ සැකසුම් ගොඩක් කරනවා. හරිද? එහෙම සැකසුම් කීපයක්ම කරලා මට ඕන වෙනවා. දැන් මට මතකත් නෑ ඇත්තටම කලේ මොනවද කියලා. මේක දිහා බලාගෙන තව එකක් හදන්න ගියාමත් හරි වදේ. මට ඕන මේකේ you won't කියන තැනට මේ විදිහටම you prove කියන එකම you won't කියන තැනටත් ඒ විදිහටම මැච් වෙන්න හදන්න. අපිට පුළුවන් එහෙමනම් මෙන්න මේක සිලෙක්ට් කරලා මෙතන අපි දාලා තියෙන හරියෙන් කොටසක් සිලෙක්ට් කරලා format paint කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන් තෝරගන්න. මෙතනින් මට ඕන හැඩසව් ගන්නපු ගෙන හදපු තැනකින් පොඩි කොටසක් සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙන format painter කියන ඔප්ෂන් එක තෝරගත්තා. දැන් ඒක අලු පාට වෙලා තියෙනවා. ඔයාලට පේනවා. ඒ කියන්නේ මේක තේරිලා තියෙනවා. ඊට පස්සේ අනිත් තැන දැන් මේ ඔයාලට පේනවා දැන් මවුස් එකේ නිකන් මොකද්ද අර පින්සලක් එහෙම නැත්නම් කොස්සක් නෙමෙයි පින්සලක් වගේ එකක් එල්ලිලා එනවා. හැමතැනදීම නෑ. මේ වචන උට්ට ගියාම පින්සලක් වගේ එකක් ඒකත් එක්ක එල්ලිලා තියෙනවා මේ. ඒ කියන්නේ මේක ඇක්ටිව් කියන්න. ෆෝමැට් පේන්ට් එක ඇක්ටිව්. මෙතනින් ෆෝමැට් එක පේන්ට් කරලා තියෙනවා. දැන් මට ඕන අනිත් වචනේ මේ විදිහට සිලෙක්ට් කරාම ඒකට අර සියලු දේවල් වල ෆෝමැටින් ටික එනවා. මේකේ තියෙන you prove කියලා මෙතන තියෙන you won't කියලා ඒ තිබ්බ එකමයි ආවේ. මෙතන තිබ්බ ටිකමයි ආවේ. you apply කියන එකටත් මට ඒ වගේම දාන්න ඕන. මම මොකද කරන්නේ මේ you won't කියන එකේ තැනක් සිලෙක්ට් කරලා format paint තෝරනවා. ඊළඟට you apply කියන එකට දානවා. you prove, you want, you apply. ඒ වචන තුනම එකම ස්වභාවයකට ගෙනත් තියෙන්නේ. එහෙනම් ඔන්න අපි clipboard කියන කොටසේ අලුතෙන් හම්බෙච්ච format painter ගැන දැනගත්තා. මොන හරි ගැටලුවක් තියෙනවද? මොකක්ද මේ කියලා තේරුණාද? නෑ සර්. ගැටලුවක් නෑ. තේරුණා මොකක්ද මේ කියලා නේ. ඒක තමයි වැදගත් එක. ඔන්න මේක මතක. දෙවෙනි අර පුතේ මෙන්න මෙතන තියෙනවා ෆොන්ට් කියන සෙක්ෂන් එකක්. මේකෙත් ගොඩක් ඒවා ඔයාලට කියලා දෙන්න ඕනේ නෑ. ඔයාලා 21 වෙනි සියවසේ දක්ෂ ළමයි. ඉස්සර කාලේ තමයි මේවා හිමිට ඉගෙනන්නේ. දැන් උගන්වනවා කියන්නේ නිකන් ලැජ්ජා වෙන්න ඕන ඇත්තටම. මේවා දන්නවා ඒගොල්ලෝ මොනවද මේ වලින් වෙන්නේ කියලා. මම දන්නේ නෑයි කියලා හිතන ඒවා ටික විතරක් කියලා කරලා පෙන්නනවා. මම මේක වචනයක් මෙතනින් සිලෙක්ට් කරනවා. මොකක් හරි පළවෙනි වචන 2 3 4 ගන්න. ඒක සිලෙක්ට් කරලා මෙතනින් පුළුවන් අපිට ෆොන්ට් එක මාරු කරන්න. ෆොන්ට් එක. ඒ කියන්නේ අකුරු වල රටාව. ලස්සන අකුරු රටාවලට ගෙනා හැකියි. එතන ඉස්සරහ තියෙනවා ඒකේ විශාලත්වය. ඒක අපිට ඕන නම් චුට්ටු මෙතනින් වැඩි කරන්නත් පුළුවන්. මේ කුඩා ඒකයි ලොකු ඒකයි තියෙන ඒකනොත් අරක මේ ඉලක්කම මේ කියන අකුරු වල විශාලත්වයම අඩු වැඩි කළා ඒකේ. තව විදියක් තියෙනවා. කන්ට්‍රෝල් බටන් එකත් එක්කලා සංගල වරහන් තියෙනවා. සංගල වරහන් දෙක තියෙන ඒවා බෝ නම් එක එක ඒත් අඩු වැඩි වෙනවා.
ෂෝට් කට් කිය එකක් කන්ට්‍රෝල් එකත් එක්කලා තමයි කරන්නේ. හරි ඊළඟට එතන එහා පැත්තේ තියෙනවා මේ ඒ අකුරු දෙකක්. ඒකෙන් ලොකු එකක් කැපිටල් ඒ අකුරුකුයි අනික සිම්පල් ඒ අකුරුකුයි. ඒකට ගියාම වලට පේනවා ඒකේ තියෙනවා වචන ටිකක් මේ වගේ. මේකට අපි කියනවා මේ change case කියලා මේ ඔප්ෂන් එකට කියන්නේ change case. change case. case එක කියලා කියන්නේ ඔය අකුරු වල තියෙන capital simple බවට. අකුරු වල තියෙන capital simple බවට අපි කියනවා case එක කියලා. change case කියන්නේ ආන්ගේ capital simple බව මාරු කිරීම. ඉතින් ඔයා sentence case දැම්මොත් මේ තියෙන විදිහ තමයි තියෙන්නේ. ඒ කියන්නේ මුල අකුර capital අනිත් එක ඔක්කොම simple. lower case දැම්මොත් මුල අකුරත් simple වෙනවා. මුල අකුරත් simple වෙනවා. upper case දැම්මොත් ඔක්කොම capital වෙනවා. capitalize each word දැම්මොත් මේක capital මේ p capital අනිත් ඒවා simple වෙනවා. මේක බැලුවහම තේරෙනවා toggle case දැම්මහම විකාරයක් වෙනවා. එහෙම සාමාන්‍යයෙන් පාවිච්චි වෙන්නේ නැති තරම්. ඒක නිකන් ඔය පත්තර සඟරාවල වගේදී පාවිච්චි කරනවා. toggle case එකේ වැඩක් නැහැ අතට. මං හිතන්නේ මේ Word වල දෙන අඩුවෙන්ම පාවිච්චි කරන විශේෂීකරණයේ ඔප්ෂන් එකක් වෙන්නේ නැති toggle case. මේ වගේ ඒවා තියෙනවා මේකෙත්. Google Doc එකෙත් තියෙනවා. ඒක හැබැයි හොයාගන්න ටිකක් අමාරුයි. අපි format වලට ගිහිල්ලා text වලට ගිහිල්ලා capitalization එකට ගියාම ඒකේ තියෙනවා sentence title case කියලායි lower case upper case කියලායි තුනක් විතරක්. මොකද වැඩිපුර පාවිච්චි වෙනවා විතරයි ඒකේ දාලා තියෙන්නේ. අර toggle බගල් ඒව නැහැ. toggle case හදා ගන්න ඕනේ අපි. capitalize කරලා ඔක්කොම ඉස්සෙල්ලා ඊට පස්සේ අපිට මේක toggle කරගන්න පුළුවන් ඕනනම් මුල අකුරු දෙක simple කරලා ඉතින් වැඩිපුර පාවිච්චි නොවන ඒවා එකට දාලා නැහැ. නමුත් ඒකේ තියෙන ටිකක් දුර හොයාගෙන යන්න ඕනේ. format text capitalization මම හිතනවා මේ ටික හරි. ඊළඟට මේකේ තියෙන අනිත් ඒවා ටික මේකේ තියෙන අනිකුත් tools ටික ගැනත් අපි කතා කරමු. මේ තියෙන්නේ ෆොන්ට් එකට අදාළ කොටස. මේක අපිට මම හිතුවේ මේක zoom කරන්න පුළුවන් කියලා. මේක zoom කරන්න දෙන්නේ නැහැ නේ. පුතේ මට තප්පරයක් දෙන්න. පොඩි වැඩකට ගිහින් දෙන්නම් තප්පරයක් මදි. විනාඩියක් නෑ යන්නේ ඒක නිකනවා. මේක තියෙන ඒවා ටික බලා ගන්නකො කියලා පොඩ්ඩක් මේ ෆොන්ට් එකේ තියෙන අයිකන් ටික.
දැන් මේක තින පල්ලෙ හතිනේ වලින් කීපයක් අපි බලමු. පළවෙනි පේලිය වටින් කතා කළා. ඊළඟට ඒක කතා කරපු නැති එකක් තියෙනවායි. ඒ තමයි මේ උඩ පේලිය තියෙන වලින් මෙන්න මේ තියෙන ඉරේසර් එකක් තියෙන ඒ අකුරකට. ඒකෙන් පුතේ අපි දාලා තියෙන සියලු සැකසුම් මකා දාන්න පුළුවන්. මහා කර කොටසක් සිලෙක්ට් කරලා මේ ඉරේසර් එක වගේ උඩ ක්ලික් කරාම ඔයාලට පේනවා මේ සිලෙක්ට් කරපු ස්ථානේ තිබ්බ සියලු සැකසුම් ටික නැකිලා ඉවත් වුණා. හරිද? එක ඔන්න පොඩ් මේ මතක තියාගන්න. ඒක වැඩි අහලා නැති එකක්. නමුත් අහලා තියෙනවා මට මතකයි පේපර් වල එක පාරක් දෙපාරක් ඒ අවස්ථා කීපේ. ඉරේසර් එකක් තියෙන්නේ ඔක්කොම සෙටින්ග්ස් මකලා දාන්න. ඒ කියන්නේ අකුරු මකන්න නෙමෙයි එතන තියෙන්නේ. ඒ අකුරු B අකුරු මකලා දාන්න බෑ. ඒකෙන් මේ ඒවා ක්ලික් කරාට මොකුත් වෙන්නේ නැහැ. හැබැයි දැන් මෙතන තියෙන මේ දෙකේ අකුරු සෙටින්ග්ස් වගේක් වැටලා දෙනවා. අකුරු විශාල වෙලා එහෙම VI කියනවල මේකෙන් ඉරේස් කරොත් මේ දෙකේ තියෙන ඔක්කොම සෙටින්ග්ස් ටික මැකිලා යනවා. හරි. මැකිලා ඒවා මුල් තත්ත්වයට මේ යට අකුරු නිකන් තියෙන අකුරු අමු අකුරු බවට පත් වෙනවා. අන්ඩු කරලා යෝන්න මුල් තත්ත්වයට ගේන්න පුළුවන්. ඒ වගේ දැනකින්. ඊට පස්සේ මෙතන තියෙනවා BIU කියලා අකුරු ටිකක් ඒව නම් දන්නේ මම හිතන්නේ ඒවා දැනගන්න ඕන කෙනෙක්ට දැක්කම හිතාගත්ත හැකි. B කරාම බෝල්ඩ් වෙනවා ටිකක් මහත් වෙනවා. අකුරු ඝනකම වැඩියෙන් පෙන්වනවා. අපි කියන්නේ බෝල්ඩ් වෙනවා කියලා. control B ෂෝට්කට් කී එක පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේට. බෝල්ඩ් කරගන්න. I අකුර ක්ලික් කරොත් මේවා ඇලවෙනවා පොඩ්ඩක්. මේ ඒක ඇක්ටිව් කරාම I එක ඒ තෝරලා තියෙන කොටස ඇලවෙනවා. I අකුරට ඇලවෙනවා. U අකුර තේරුවාම යටින් ඉරක් පදිනවා. අපි ඒකට කියනවා අන්ඩර්ලයින් වෙනවා කියලා. අන්ඩර්ලයින්. ඒ යටින් අදින ඉර ඔයාලට කැමති නම් කඩිරි විදියට හදන්නත් පුළුවන්. මේ අන්ඩර්ලයින් එක ඉස්සරහ තියෙන චූටි ඊතලයක්. එතෙන්ට ගියාම තියෙනවා මේ යටින් අදින ඉර වෙන්න ඕන විදිය. හරි ඒකට අන්ඩර්ලයින් එක ඕන්න ටිකක් අමුතු විදිය අන්ඩර්ලයින් එකක් දාගන්නත් පුළුවන්. මේක අන්ඩර්ලයින් කරනවා වෙනස් විදිහකට කියලා හිතනොත් ඔයාලට වෙනස් විදිහකට කරනවා. මෝ අන්ඩර්ලයින් උත් තියෙනවා ඕන්න. more and more underline උත් තියෙනවා. තව ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් හොයාගන්න පුළුවන් ඇති. මේකෙන් නම් තියෙන ඔබ තමයි. එතනින් පස්සේ තියෙන එක මේකට කියනවා අපි strike through කියලා. strike through දැන් මේ දවස්වල strike කරන්නේ. ABC කියලා කපලා තියෙනවා හරස් ඉරකින්. ඒකට කියන්නේ strike through කියලා. මේක දැම්මම ඔයාලට පේනවද මේක කපලා දැම්මද මේ වගේ ඒවා ඕන වෙනවා සමහර තැන් වලදී. ඒ කියන්නේ මොකක් හරි ඩීටේල් එකක් අපි කලින් ලිපියක දාලා තිබ්බා. ඊට පස්සේ ඒක අපිට අයින් කරන්න ඕනේ. ඒක එහෙම නෙමෙයි කියලා පස්සේ පෙන්වන්න ඕනේ. එතකොට ලිපියේ කලින් තිබ්බ එක පෙන්වන්නත් ඕන. නමුත් ඒක දැන් ඉවත් කරා කියලා පෙන්වන්න ඕන නම් අපි ඒ අදාළ වචනේ strike through කියන විදිහට දාලා delete කරන්නේ නැහැ. ඒක එහෙම තියෙදි strike through කියන විදිහට දාලා කපලා දාලා පෙන්වනවා. ඊළඟ එක ටිකක් වැදගත්. අපිට ඕනේ නම් මොකක් හරි වචනයක් ටයිප් කරන්න අකුරු දෙකක් දැන් ඔය H2O ඒ වගේ ඒවා. H2O කියන්නේ ජලයට අපි දාන්න H2O. මම ටිකක් පැහැදිලි අකුරු වර්ගයකට මේක වෙනස් කරන්න. H2O. ඊළඟට මේක කැපිටල් නැති නිසා මම මේක කැපිටල් කරනවා. අපර් කේස් වලට දානවා. මේකේ මේ 2 පහළ තියෙන්න ඕන හරිනම්. මෙන්න මෙහෙම තමයි අපි H2O ජලය ලියන්නේ. ඉතින් ඒකෙදී 2 කියන එක මෙතනින් පහළට දාලා ලියන්න පුළුවන්. ඊළඟට තව දැකලා ඇති පාවිච්චි කරනවා සමහර තැන්වල මේ ඔය 7ith කියන්නේ 7th මේක උඩට ගිහිල්ලා තියෙන ඔය විදිහට 7th 6th ඔය වගේ මේකට අපි කියන්නේ අපර් කේස් කියලා. මෙතන එක සිලෙක්ට් වුණා ඔටෝමැටික්. ඒකට කියනවා සුපර් ස්ක්‍රිප්ට්. එහෙම නැත්නම් අපර් කේස් නෙමෙයි සුපර් ස්ක්‍රිප්ට් කියලා කියන්නේ.
මේකට කියනවා සබ් ස්ක්‍රිප්ට්. එහෙම නැත්නම් යටි ලියන විදිහ කියන එක. ඔක ඉංග්‍රීසි වචන තමයි. ඉතින් සිංහල වචන වලට හොයන්න අමාරුයි. සබ් ස්ක්‍රිප්ට්, සුපර් ස්ක්‍රිප්ට්. ඔය වචන දෙක වැදගත් වෙනවා. තව අපිට 11 වසරේ එක්තරා පාඩමක් HTML කියලා තියෙනවා. ඒ පාඩමෙත් මේ දේවල් තියෙනවා හොමම. හරි. එහෙනම් අපි හුඟක් ඒවා කතා කළා ෆොන්ට් ටැග් එකේ තියෙන. අපි තව එතන 3යි තියෙන්නේ. ඊට පස්සේ පැරග්‍රාෆ් එකේ ටික කතා කරාම අදට අපි හෝම් ටැබ් එක තමයි කතා කරන්නේ. ඊළඟ දවසේදී අපි තව කොටස් දෙකක් කතා කරලා ඉවර කරනවා. ටිකක් කාලගුණේ නැවතත් මේ පැත්තට අයහපත් තත්ත්වයක තියෙන්නේ. මේක යට වැටිලා තියෙන්නේ ට්‍රේන් සව එකක් තමයි තියෙන්නේ නම් අපි බලමු. හොඳයි. දැන් අදත් අපිට ක්ලාස්ද කවුද මේ මට හොයාගන්න බෑ. අදත් අපිට ක්ලාස්ද කියලා දාලා තියෙනවා. ඔයාලට වැරදිලා ඒවලද දන්නේ නැහැ. මේ වර්ඩ් වල කොටස නැත්තම් මේ ඔයාලා මුතේ මේ පාර ලියන අය නම් රිවිෂන් වගේ බලා ගන්න ඕන නම් කියලා ඔයාලට මේකට සම්බන්ධ කරන්න ලින්ක් එක එවන්නේ. ඒක තමයි ඒ ක්ලාස් එකේනේ. ඉතින් කැමති නම් මේ පරණේව මතක් කරගන්න. හිතේට ගැටලුවක් නැහැ. අපි වර්ඩ් ඒව මේව කතා කරන්න මේකේදී. ඊයේ අපි ඒකෙදි කරේ මේ බහුමාධ්‍යනේ. මේක මම ඔයාලගේ පන්තියේ මේ රිවිෂන් ලින්ක් එකක් දානවා. සමහර අය ඉන්නවා ගිය අවුරුද්ද ක්ලාස් වලට සම්බන්ධ නොවිච්ච අය 10 වසරේ. ඒක නිසා ඒගොල්ලන්ට සම්බන්ධ වෙන්න තමයි එහෙම දාලා තියෙන්නේ. හොඳයි. එතකොට මේකේ අපි ඕන දැන් කතා කළා මෙතන තියෙන සෙට් එකමයි ෆොන්ට් එකේ ඊළඟට මෙතන තියෙන සෙට් එකමයි කතා කළා උඩ. තව ගොඩක් ඒවා තියෙනවා. මෙතන පෙන්නනවට අමතරව තව ඒවා තියෙනවා. දැන් අපි ඊටු ටිකත් බලලා මෙමු. එක තීරට මතක තියාගන්න වෙනවා හැබැයි. ඊළඟට ඇහෙන්නේ හරි. මොකක් හරි ටෙක්නිකල් එරර් එකක් ආවා. මේක එකපාරට නැවතුණා. මගේ සිග්නල් ප්‍රශ්නකුත් පෙන්නනවා. අද මම කලනුත් කිව්වේ. කමක් නැහැ බලමු. දැන් ඇහෙනවා පේනවා හරිනේ. හරි හරි මම හිතනවා හරියද කියලා. your internet connection is unstable කියලා නම මේ වහින දවස් වලට තියෙනවා. පුතේ මගේ අර external antenna එකක් නේ මම use කරන්නේ. ඒ ඇතුළට සිග්නල් නැහැ මේ පැත්තට ටිකක්. ඒකෙත් වහින දවස් වලදී පොඩි ගැටලුවක් තියෙනවා. මම ඇන්ටනා එක ප්ලේස් එකක් වෙනස් කරවගත්තා. ඒත් හරියන්නේ නැහැ එච්චර. හරි කමන්නේ දැන්. දැන් අපි මේක ඉතුරු ටික බලමු. කොහොම හරි පුළුවන් තරමක් කරගෙන යමු. ඔයාලගේ ගැන ගැටලුවක් නැහැ. අපි සාමාන්‍ය සෑහෙන දුරක් ඉන්නවා. පාඩම් ටික ගියා දිගටම. මේකේ අපිට මේක your document look professionally කියන එක මම මේකේ කොටසක් සිලෙක්ට් කරලා තියෙන දැන්. මෙතන තියෙන ඒ වලින් අපි පාවිච්චි කළේ නැහැ. මේ ඒ අකුරක් වගේ තියෙන එක. ඒකෙදි අපිට මේ අකුරු තවත් අමුතු හැඩතල ගොඩකට ගෙනියන්න පුළුවන්. මේ කියන්නේ ගොඩාක් හැඩ ගන්නන්න පුළුවන් මෙතනින්. look professionally කියන එක මම තෝරගත්තා. ඒකේ shadow දාන්න පුළුවන් ඕනනම් පිටිපස්සට shadow එකක් වැටෙන විදිහට මේව හදන්න පුළුවන්. එක ටිකක් පේනවා අඩුයි මම ලොකු කරන්නම් ඔයාලට ඒක හොඳට පේන්න. මේ බෑක් එකට shadow එකක් වැටලා තියෙනවා. ඕනනම් අපිට පුළුවන් තව මේක රිෆ්ලෙක්ෂන් එකක් දාන්න, ග්ලෝ එකක් දාන්න පුළුවන්. ග්ලෝ එකක් දැම්මොත් එහෙනම් වටේට ඔය වගේ එහෙම ග්ලෝ එකක් දාන්න. මේක ගොඩක් වැඩ දාන්න පුළුවන්.
ඔය තියෙනවා ගොඩාක් වැඩ දාන්න පුළුවන්. ඒවත් බලන්න. ඒවට කියන්නේ ඉස්සර මේක තිබුණ පුතේ මේ වර්ඩ් ආට් වගේ එකක් කියලා. මේ ඔයාලට ඒක ඉන්සර්ට් වලට ගියාම වර්ඩ් ආට් කියලා තාමත් බලා ගන්න පුළුවන්. මේ මෙතන තියෙනවා. ඒ එකම තමයි මේ තියෙන්නේ. ඉස්සර මෙච්චර ඒවා තිබුණේ අපි කරන කාලේ මම කියා හිටියේ අපි ඉගෙන ගද්දී අපිට මම O level වලට IT කරලා නැහැ. ඒ කියන්නේ ඒ කාලේ IT කැරි ගෙඩිය එන්නේ එහෙමද? සිග්නල් හොඳටම අඩු තත්ත්වයක තමයි තියෙන්නේ. අපි උත්සාහ කරමු ඇදගෙන යන්න පුළුවන් තරම්. මට කිසිම විකල්පයක් නැහැ දැන් මේ වෙලාවේ. ඉන්දර හොඳට තියෙනවා අද අවුල් තමයි. හරි හොඳයි. මම කිව්වේ කොහොම හරි පුතේ අපි ගොඩක් ඒවා මේ පුරුදු වෙලා කියන්නේ තනියම ප්‍රැක්ටිස් කළා තමයි හුඟක් ඒවා අල්ලගත්තේ. ඇත්තටම එහෙම මෙහෙන් ඉගෙන ගන්නවට වැඩිය Taman තනියෙන් කරාම ගොඩක් ඒවා අල්ලගත්තා. ඒක ඔයාලා උත්සාහ කරලා බලන්න මේවත් එක්ක. හරි. මොනවද දක්ෂයෙක් වෙන්න පුළුවන් මට වඩා. ඊළඟට මේවල තියෙනවා මේ තව එකක් තියෙනවා මෙතන AB කියලා තුන්වෙනිට මේකට අපි කියන්නේ highlight කරනවා කියලා. අපි highlighter එකක් අරන් ඇඳහම අකුරු වලට මොකුත් වෙන්නේ නැහනේ. යට තියෙන පාටනේ වෙනස් වෙන්නේ. highlight කරලා පෙන්වන්න ඕන නම් ඔයාලට කොටස් ටිකක් මෙහෙම highlight පෙන් එකකින් ඇඳ වගේ highlight කරන්න පුළුවන්. හරි. ඔය වගේ පහසුකම් මොහොත් තියෙනවා මේකේ පාවිච්චි කරන්න. ඊට අමතරව අකුරු වල වර්ණ ඊට එහා පැත්තේ එකේ තියෙනවා. ඉතින් අකුරු පාට කර උපවර්ණයට අකුරු දාන්නේ නැහනේ. අකුරු පාට වෙනස් කරලා දාන්න. ඔය ටික එහෙනම් ෆොන්ට් වල settings ටික මතක තියාගන්න බලන්න fonts. මීට අමතරව තවත් තියෙනවා. මේ ටික විතරක් නෙමෙයි තවත් settings වගේක් තියෙනවා ෆොන්ට් වල කරන්න පුළුවන් දේවල්. ඒවටත් අත ගහලා බලන්න ඕනේ. ඒවලිනුත් කීපයක් අහපු අවස්ථා තියෙනවා. නමුත් ලොකු තැනක් නම් දීලා නැහැ. සමහර ඒවා අහලා තියෙනවා ඒකෙත්. අපි ටිකක් බලමු. දැන් ඔයාලා මෙන්න මෙහෙම කරන්න. ඊළඟට මොනවා හරි settings දාන්න කලින් දැන් අපි settings set කරන්න මේ මොනවා හරි ඒකට මේ ටිකේ තියෙන ඒවා මදි නම් මේ font වල මෙතන පෙන්නන ඒවා මදි නම් තවත් තියෙනවා බලන්න පුළුවන් මේ තියෙන චූටි ඊතලයක් පහලට මේක ක්ලික් කරාම අපිට හම්බ වෙනවා මේකේ advanced settings වලට උනත් යන්න පුළුවන්. එහෙම නැත්නම් font වලත් විවිධ settings අපිට යන්න පුළුවන් ඒවා තියෙනවා. දැන් මේ තියෙන ඒවා තමයි අපි අතන පාවිච්චි කරපුවා තමයි මෙතන තියෙන වෙනම විදිහකට. ඒ කියන්නේ ඉස්සරම තිබ්බ විදිහට Word වල basic method එකේ. එතන text effect තව වෙනම තියෙනවා. වෙනම text effect ඒ හරහා ගිහලා add කරන්නත් පුළුවන්. ඊළඟට advanced කියලා කොටසක් තියෙනවා. අපිට මේ කොටස පාවිච්චි කරලා දැන් මේකේ පේනවනේ ඔයාලට මට ඕනේ මේ provides කියන වචනේ මේට වඩා ටිකක් අකුරු ඈත තියෙන විදිහට හදා ගන්න. මම මේක වෙනම line එකකට ගන්නවා. මේ කොටස් දෙක මම අයින් කරලා දානවා. මට මේකේ අකුරු ඈත් කරලා ටිකක් මේක දිගට එන්න හදනවනේ. අකුරු ලොකු කරන්න නෙමෙයි ඕනේ. අකුරු ඈත් කරන්නයි ඕනේ. එතකොට මෙතන settings වල මොකුත් නැහැ. මම යනවා font වලට මෙතනින් ගිහිල්ලා advanced settings වල spacing normal තියෙන්නේ. මම ඒක expand කරනවා. මෙතන අගේ චුට්ටක් වැඩි කරලා. අගේ 4කින් විතර. වලට පේන අකුරු ඈත් වුණා ටික. ආයෙත් ගිහිල්ලා මදි නම් තාම මෙතන 6කින් විතර වගේ අකුරු ඈත් කරලා අපිට මොනවා හරි settings කරගන්න ඕන නම් ඔයාගේ document එකේ ඈත අකුරු තියෙන එකක්. ඒතකොට space ඔබ හදන්න ගියාම වදේ එක වගේ ඉන්නේ නැහැ අකුරු ටික. මෙහෙම expand කරලා හදා ගන්න පුළුවන්. ඒ වගේ font වල තවත්
තවත් සැකසුම් වලට යන්න පුළුවන් ඔයාලට මෙතන තියෙන ෆොන්ට් සෙටින්ස් වලට ගිහිල්ලා. ඒකේ තවම තව ඒවා තියෙනවා මොන අකුරු එක ළඟ බැඳි අකුරු වගේ හදන්න පුළුවන්. මේ වගේ එකතු වෙලා තියෙන හදන්න පුළුවන්. ඇලිලා නේද? මේ වල පොසිෂන් වෙනස් කරන්න පුළුවන්. ස්ලෝව ඔහොම සිටින්ස් ගොඩකට යන්න පුළුවන්. අකුරු සම්බන්ධ වෙන අකුරු සම්බන්ධව මෙතන කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ කරන්න තියෙන දේවල් වලින් අපේ ඩොකියුමන්ට් එකේ සෑහෙන තරමක ඒවා සම්පූර්ණ කරගන්න පුළුවන්. අපි හදලා තියෙන ලිපියක් නම් ඒකේ. ඊළඟ කොටස මෙතන තියෙන ඡේද සැකසුම් කොටස. කොහොමද ඡේදයකට අදාළ සැකසුම් කරන්න කියලා ඉගෙන ගන්න තියෙන්නේ. අපි පොඩ්ඩකට සිග්නල් නම් තාම ලොකු වෙනසක් වෙලා නැහැ. පොඩ්ඩකට පේපර් එකක් බලමු. මේ ඔයාලගේ පේපර් එකක් බලන්න එකේ එතන අහලා තියෙන එක ඒක ඡේද වලින් අහලා තියෙන්නේ. ඡේද සැකසුම් වලින් අහලා තියෙන්නේ. තාම අපි කතා නොකරපු කොටස. මෙතන ටිකක් අයිකන් දීලා තියෙනවා. එතකොට ඒකෙදි ඡේද සැකසුම් වල තියෙන ඒවා ටික මෙතන තියෙන ඡේද සැකසුම් අපි කතා කරපු ඔය නැති ඒවා ටික ඒ ටික ඇරුණාම මේ අනිත් ඒවා ටික අපි දන්න හින්දා මම හිතන්නේ මේක අපිට කරන්න පුළුවන්. ඒකේ කියලා තියෙන්නේ මේ හැඩසව් ගන්වෙන්න පසු එකයි පෙර එකයි දෙකක් දීලා තියෙනවනේ. පහල දීලා තියෙනවා ටූල් බොක්ස් එක. එතකොට මේකේ අහනවා එක සහ දෙක විදිහට මේ පළවෙනි පේලිය මැද්දට අරන් මේ විදිහට අකුරු වෙනස් කරලා හදන්න පාවිච්චි කරන්න වෙන ටූල්ස් මොනවද කියලා මේ යට තියෙන මේවලම් වලින් මට බලන්න ඉංග්‍රීසි අකුරු කියන්න ඔයාලට නේද? මේ මෙතන මෙහා පැත්තේ KLMN කියලා තියෙන ඡේද සකස් කරන ඒවල ඒවා ඉංග්‍රීසි අකුරු ටික ඕනේ. ඒකෙදි ඡේද මැත්තට ගන්න දකුණට වමට ගන්න හැටි තමයි එතන තියෙන්නේ ඇත්තටම. අපි ඒක තාම කතා කළේ නැහැනේ. ඡේද සැකසුම් කොටස. මම ඇහුවේ එක මෙන්න මේක හදලා තියෙනවා මේට වඩා මේක වෙනස්නේ. මෙහෙම හදන්න පාවිච්චි කරන්න ඇති කියලා හිතන ටූල් වලට අදාළ මේ ABCD අකුරු මොනවද කියලා. AL
එක්කෙනෙක් විතරක් උත්තරේ වල තියෙනවා. හොඳයි. ඒකෙන් තමයි අකුරු වල හැඩේ මාරු කරලා කියලා පේනවා අපිට නේද? අකුරු හැඩේ මාරු කරා ඒක ඒ වලින් කරලා තියෙනවා. මේ මැද්දට අරන් තියෙන පුතේ මෙතන L වලට තියෙන එක. very good. ඊළඟට මේකේ පේනවා අපිට අංක 3 දාලා තියෙන්නේ sharing electronics between a pair of atoms කියලා ඡේදයක් තමයි අංක 3 සලකුණු කරලා තියෙන්නේ. ඒක මෙතන තියෙනකට වඩා මෙතනදී වෙනස් වෙලා තියෙන එක මොකක්ද කියලා ඔයාලා අඳුනගෙන ඒක කරන්න පාවිච්චි කරපු ටූල් එකේ අකුර ලියන්න. right හිරුසියුවා. අනිත් ඒත් බලන්න එවන්න. ඒවා හොඳයි පුතේ. හරි ඔයාලා දෙන්නම දහම් හරි උත්තරේ ඒවා. මේව පේනවානේ බොහොම සරල දේවල් තියෙන්නේ අපිට දැක්කත් හිතා ගන්න පුළුවන් සමහර වෙලාවට නේද? අපි ඒක කරන්නේ අන්ඩර්ලයින් කරන එකෙන් U අකුරට යටින් ඉරක් ඇඳලා තියෙන එක. ඒ කියන්නේ E අකුරෙන් තමයි මේක ඒක නිරූපණය කරලා තියෙන්නේ. අපිට ඒක පාවිච්චි කරලා පුළුවන් අන්ඩර්ලයින් කරන්න. ඊළඟට මෙන්න මෙතන පේනවා මේ අංක 4 H2 F2 O2 N2. ඒ කියන්නේ හයිඩ්‍රජන් ෆ්ලෝරින් ඔක්සිජන් නියෝන් ෆ්ලෝරයින් ඔක්සිජන් 4 ඒක අදලා තියන්නේ කොහොමද කියලා අහනවා. very good. ඔය තියෙන්නේ හිරුසි ගාන්ධි එකම කට්ටියක් එවන්නේ සිතුරු අනිත් ඇට chat එක හොයාගන්න බැයිද? හරි. ඒක එහෙනම් අරන් තියෙන්නේ subscript කියන ඔප්ෂන් එක පාවිච්චි කරලා subscript තියෙන්නේ මේකේ F වල. F එකේ තියෙන්නේ නේද? පහළට X වල පහළට ඉතලයක් මෙයාට පහළින් 2යි කියලා ලියලා තියෙන එක තමයි settings එක. හොඳයි. ඔය වගේ ප්‍රශ්න එන්නේ. දැන් මේ ප්‍රශ්නේ පුතේ අනිවාර්යයෙන් කරන්න වෙන ප්‍රශ්නයක්. ඔයාලට මේක අතහැරලා යන්න බෑ. ඒ කියන්නේ රචනා ප්‍රශ්නවල දෙවෙනි කොටසේ පළවෙනි ප්‍රශ්නේ පළමුවන ප්‍රශ්නය හා තෝරාගත් තවත් ප්‍රශ්න 4ක් ඇතුළු වන විදිහට ප්‍රශ්න 5කට විතරයි උත්තර ලියන්න කියන්නේ. පළමුවන ප්‍රශ්නය හා පළමුවන ප්‍රශ්නය වලට අතාරින්න බෑ. ඒ පළවෙනි ප්‍රශ්නේ ලකුණු 20ක් හම්බ වෙනවා. අනික් ඒවාට 10 ගානේ හම්බ වෙන්නේ. එතකොට මෙතන තව 4යිනේ 10 ගානේ 4යි 40යි 20යි 60යි. ඊළඟට අනිත් පේපර් එකට බහුවර්ණ වලට 40යි හම්බ වෙන්නේ. මේ ලකුණු 60න් 20ක්ම පළවෙනි එකට හම්බ වෙන්නේ. පළවෙනි ප්‍රශ්නේ 1 2 රෝම ඉලක්කම් 2 රෝම ඉලක්කම් 3 4 5 6 රෝම ඉලක්කම් 6. ඒ කියන්නේ ඔයාලට මේක අනිවාර්යෙන් ලියන්න වෙනවා. අතාරින්න බැරි ප්‍රශ්නයක්. 2017 අපි බලමු 2018 පේපර් එක. දැක්ක ගමන් හිතාගත්ත හැකි වර්ඩ් ප්‍රශ්නයක් නා. ඔන්න ආව අනිවාර්යෙන් කරන්න වෙන ඒවා. බහුවර්ණ වලත් නම් අනිවාර්යෙන් කරන්න වෙනවා. නෑ ඒ අවුරුද්දේ නම් PowerPoint කියන වෙන පාඩමකට තමයි ගිහින් තියෙන්නේ. ඒතකොට මේක අනිවාර්යෙන් ප්‍රශ්න එන්නේ නැති අවුරුද්දුත් තියෙනවා වගේ. හැබැයි මෙහෙම මේකේ ආවේ නැත්තම් දෙවෙනි කොටසේ පළවෙනි කොටසේ ප්‍රශ්නයක් තියෙන්නේ නැති මට මග ඇරිච්චා. බලමු ගිහිල්ලා තියනවාද කියලා. මෙන්න මෙතන තියෙනවා. හැබැයි අපි දන්නේ නැහැ තාම. ඒකේ ප්‍රශ්න කීපයක් අහලා තිනවා. වදංශකසු ලේඛනයක හිස් වගුවකට කරන්න පුළුවන් දේවල් මොනවද කියලා අහලා තිනවා. වදනක් සොයාගන්න මොනවද පාවිච්චි කරන්න පුළුවන් ටූල්ස් කියලා අහලා තිනවා.
ආරාධනා පත්‍ර ලයිස්තුවකට අනුව සකස් කරන්න පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමවේදයක් කාලා තියෙනවා. ඒක රචනා ප්‍රශ්න වලට ගිහින් නෑ. බහුවර්ණ ප්‍රශ්න ඒවත් ඉතින් අනිවාර්යෙන් එක ලකුණක් වලට නැතු යන ඒවා තමයි හරියට කරගන්න බැරි වුණා. අපි ආයේ එමු අපේ දෙවෙනි කොටසට. ඒතර අද දවසේ අපි මේ හෝම් ටැබ් එකේ රිබන් එකේ මූලික දේවල් ටික ඉවර කරනවා කොහොම හරි කියලා කිව්වා. ඒකේ අරකට උත්තරයක් තිබ්බා. අපි දැන් කරා ගෲප් පේපර් එකේ තියෙන මෙන්න මේ 11 වෙනි ප්‍රශ්නෙට උත්තරෙත් හෝම් ටැබ් එකේම තියෙනවා. ඒක අපි ඉවර වෙද්දි බලමු. ඊළඟට දෙවෙනි කොටස. දෙවෙනි සෙක්ෂන් එක තමයි පුතේ පැරග්‍රාෆ් කියන සෙක්ෂන් එක. පැරග්‍රාෆ් වල ඔයාලට දකින්න පුළුවන් අය මේ වගේ චුටි චුටි අයිකන් ටිකක් ඒකෙත් තියෙනවා. ඒක නම් ගොඩක් නෑ. අපි ඒවා බලමු මොකද්ද වෙන්නේ කියලා. මේකේ පැරග්‍රාෆ් කියන්නේ ඡේද වලට පේලි අදාළයි. ඊළඟට පේලි වලින් වෙන තවත් ඡේද කියන්නේ තව කොටස්. කියන්නේ එක ඡේදයක් වෙන් කරන කොටසකුත් අදාළයි. මේකෙදි අපි ලිස්ට් එකක් එහෙම නැත්නම් ලයිස්තුවක් සකස් කරන අවස්ථාව. එතකොටත් පේලි කැඩෙන අනුපිළිවෙලක් තියෙන්නේ. ඒකත් එතනදී වැදගත් වෙනවා. එතනින් ගියාම තව දේවල් ටිකක් මේකේ කරන්න තියෙනවා. හොඳයි අපි එහෙනම් ඒ ටික බලමු මොකක්ද කියලා. මම ඉන්ටර්නෙට් එකෙන් පොඩි ලිස්ට් එකක් සර්ච් කරනවා. රජ්ජුරුවන්ගේ ලයිස්තුවක් මම හොයා ගන්නවා. කින්ඩම් එකත් එක්කලා ඉන්න. දැන් මේක මගේ ඩොකියුමන්ට් එකට මම ගන්නම්. හැබැයි මේක අපි ගද්දෙන්න තේරෙනවා අපිට මේක තියෙන්නේ මේ විදිහට අංක දාලා තමයි තියෙන්නේ. හරි. Kingdom of Tambapanne. එතනින් තමයි මේක පටන් ගන්න. House of Vijayගේ ඉඳලා අනුරාධපුරේ රාජධානිය House of Vijay සේන ගුත්තික එලාර මේකේ මොකක්ද පොළොන්නරුව okay විජේ බහු කාලික මෙහෙම ගොඩක් ඒවා තියෙනවා. එක රාජධානි ගොඩක් පොකල් ලැබිත් තියෙනවානේ. දැන් මේ වල ඔයාලට මේක බලද්දී මුලට දැන් කොහොමත් අපිට මේක පේනවා. මේක හැබැයි මම බලාපොරොත්තු වෙන විදිහේ ලිස්ට් එකක් නෙවෙයි. මට ඒක හරියන්නේ නැහැ ඒකෙන්. මම වෙජිටබල් වගේක් හොයා ගන්නවා. මට ඒක හරියන්නේ. ඒක හොඳයි. නමුත් ඒක මට කරන්න ඕන දේ ඔයාලට සිද්ධ කරලා පෙන්නන්න ඕන දේ කරන්න බෑ. හරි. ඒක නිසා මම එහෙම ගත්තා ඇත්තේ. එතකොට දැන් ඔන්න මංගවල් පොඩි වෙජිටබල් වගේක් ලයිස්තුවක් තියෙනවා. පහලට දාලා තියෙන්නේ. මම පේලිය මේකේ අරගත්ත කොපි කරපු එකේ හැම් පිටින් අරන් තියෙනවා. මෙන්න මේ උඩ තියෙන ඒවල අපි මෙහෙම කීපයක් ඒවා ගත්තාම මේ පළවෙනි පේලියේ තියෙන පුතේ අපේ පේලි වලට සිද්ධ කරන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ පේලි වලට දැන් මෙහෙම අපි මොනවා හරි ලයිස්තු හදනවා නම් වගේ මේක ලිස්ට් එකක්නේ. ලිස්ට් එකක් හදනවා නම් පළවෙනි ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. එතන තියෙන චූටි ඇරෝ එක ක්ලික් කරාම ඔයාලට මේ ලිස්ට් අයිටම් වලට විවිධ ලකුණු සහිත මේ වගේ විවිධ ලකුණු සහිත අයිටම් එකක් ලිස්ට් එකක් විදියට වෙනස් කරගන්න පුළුවන්. ලිස්ට් එකක් විදියට වෙනස් කරන්න පුළුවන් උඩ පේලිය. ඒක කරන දේ කියලා දෙන්නකො. මොකද උදේ? ඔක විදි කරන විදිය පොඩ්ඩක් කියලා දෙන්නකො. හරි. අපිට ඡේද පේලි ටයිප් කරන්න සිද්ධ වෙනවා. තනි පේලියක තියෙන එකකට මේ වැඩේ කරන්න බෑ. මම අර ඉන්ටර්නෙට් එකෙන් පේලි කීපයක් තියෙන එකක් කොපි කරගත්තා. ආහාර වගේක් තියෙන එක.
මොකද මගේ උඩේ වල තියෙන තනි පේජයක් නිසා අපිට එහෙම අයිටම් ලිස්ට් එකක් පෙන්වන්න ඕන නම් අපි හිතමු මෙහෙම මම ටයිප් කරලා පෙන්වන්නම් animals කියලා මට ලිස්ට් එකක් හදන්න ඕන. ඒ වගේ කීප දෙනෙක්ගේ ලිස්ට් එකක්. මම මෙහෙම ටයිප් කරලා පල්ලෙහාට මේවා ටික සිලෙක්ට් කරලා ඔක්කොම සිලෙක්ට් කරන්න දන්නවනේ. ඒක කලින්ම කියලා දුන්නානේ මේ ටික ඔය වගේ සිලෙක්ට් කරලා ඊළඟට මේ පැරග්‍රාෆ් වල තියෙන පළවෙනි ඔප්ෂන් එක මේකට අපි කියනවා බුලට්ස් කියලා. බුලට් පාවිච්චි කරනවා. ඒ බුලට් වල සාමාන්‍යයෙන් ප්‍රධාන වශයෙන් හැම වැඩසටහනකම මගේ මේ සරල බුලට් ටික තියෙනවා. ඩොට් විදිහට මේ ඕක තමයි පළවෙනි දේ. මේ ඡේද සකසන කොටස අපිට පේලි නිර්මාණය කරන්න පුළුවන් ওই විදිහට. ඊළඟට මේවට යම් නම්බර්ස් යොදලා නම් ඕනේ ඔයාට 1 2 3 4 කියලා අංක පිළිවෙලට නම් ඕමනාව තියෙන්නේ. අර පුළුවන් මෙතන දෙවෙනියට තියෙන ඔප්ෂන් එක තෝරගන්න. ඊට එහයින් තියෙනවට අපි කියන එකට කියනවා නම්බරින් කියලා. බුලට් ඇන්ඩ් නම්බරින්. එතකොට එක්කෝ ABCD නැත්නම් 1 2 3 4 රෝම ඉලක්කම් විදිහට හෝ කැමති විදිහකට නම්බර්ස් යොදා ගන්න පුළුවන්. එතකොට පේලියකට එක නම්බර් එක ගානේ නම්බර්ස් ඉදලා හැදෙනවා. හරිද? එහෙම පේලියකට එක නම්බර් එක ගන්න නම්බර්ස් ඉදලා හැදෙනවා. ඊට එහා පැත්තේ තියෙන එකෙන් අපිට පුළුවන් පුතේ කුඩා එහෙම නැත්නම් උප කොටස් වශයෙන් යන ඒවට නම්බර්ස් දාන්න. ඒක තියෙන විශේෂත්වය අපි ටැබ් එකේ බොත් එහෙම ඒක මේ විදිහට දෙකේ එකේ දෙක විදිහට වෙනස් වෙනවා. උපකොටස් කීපයක් තියෙන එකට තමයි අපි මේ විදිහට පාවිච්චි කරන්නේ. බුලට් නම්බර්ස්. ඒකේ නම්බරින් වල තව එකක් තියෙනවා මල්ටි ලෙවල් නම්බර්ස් කියලා. කියන්නේ ස්තර මට්ටම් කීපයකට අදාළ විදිහට නම්බර්ස් යොදලා තියෙනවා. අපි එක ලිස්ට් බලද්දී ඉන්ටර්නෙට් එකෙන් ඉන්ටර්නෙට් එකෙන් ලිස්ට් බලන්න පුළුවන්. මේ ලිස්ට් බලද්දී ඔය වගේ ඒවා දකින්නවා. මෙහෙම බුලට් යොදලා තියෙනවා, අංක යොදලා තියෙනවා, සමහර ඒවා නම් අනුපිළිවෙට නිකම්ම හදලා තියෙනවා මොකුත් නොදා. මල්ටි ලෙවල් ලිස්ට් එකක් ආයි වහිනවා ආයි සිග්නල් අඩුයි. මල්ටි ලෙවල් ලිස්ට් එකක් මම ටයිප් කරන්න වෙලා නැති හින්දා මම මේ පෙන්නන්න බැලුවේ. මේ වගේ එක මට්ටම් වල මොන හරි විස්තර ගොඩක් තියෙනවා තමයි මල්ටි ලෙවල් ලිස්ට් කියලා කියන්නේ. මට ආයිත් තත්පර දෙකක් ඕනේ. හොඳයි. හරි ආයෙ. දැන්
අපි ලිස්ට් වර්ග ටික කතා කළා. ඊළඟට පුතේ අපිට පුළුවන් යම් දැන් මේක ඡේදයන් මේ තියෙන්නේ. මම අලුතෙන් ඡේද ටිකක් ගන්නවා ආයි. මම ඔක්කොම ඩිලීට් කරා. දැන් ඡේද පහක් තියෙනවා. මේ ඡේද පහේ මේ ඡේද පහ වුණනම් අපිට පුතේ ඡේද පහමත් අර එහෙම අංක කරන්න තිබ්බා. දැන් මෙතන ඡේද පහක්ම තියෙන්නේ. මේ ඡේද පහත් අපි අංකය දුවොත් ඡේදයකට 1 2 3 4 වැටෙන විදිහට ලොකු අංක කියන්නේ ලොකු සමස්ත ඡේදයක්ම තමයි අංක වෙන්නේ. ඒ කියන්නේ එහෙම වුණොත් ඡේදයක් අංක වෙන්නේ. පේලි තිබ්බොත් පේලියක් අංක වෙන්නේ. අපි එන්ටර් කරලා තියෙනවට තමයි අංක වැටෙන්නේ. මෙතන තියෙනවා p අකුරක්. ඒකෙන් බලාගත්ත හැකි මොනවද කරලා තියෙන්නේ කියලා. p අකුරක් වගේ එකක් තියෙන්නේ. මෙතන. ඒකට කියන්නේ so height කියලා. කියන්නේ so පෙන්වන සහ ලකුණ මේ හංගන්න කියලා කියන සමහර විශේෂ අනුලක්ෂය අපි යොදාගෙන තියෙනවා. දැන් අපි මේකේ settings අයින් කරාම මේ විදිහට මේ ඡේද ඔන්න මම අයින් කළා. ඊළඟට ඔයාලට පේනවා පුතේ මෙතන තියෙනවා දෙවෙනියට එකක්. මේකට අපි කියනවා increase decrease indent එක කියලා. indent කියලා කියන්නේ මොකද්ද කියලා බලන්න. මම මේක ඔයාලට කෙලින්ම මේ යවලා පෙන්නන්නම්කෝ. මෙතනින් කරලාම මම දෙවෙනි ඡේදය උට ගිහිල්ලා මෙතන indent එකක් තියෙනවා. ඔයාලට පේනවද? සමන දෙයක්ගේ සතෙක් ඇවිල්ලා වැටුණා කීබෝඩ් එක උඩටම. සමන දෙයක් තමයි අර සිරිපාද යනවා කියන්නේ ඒ જાතිය කියන්නේ. නේ පරණාච්. හිටපුවායි. දැන් ඉන්ඩෙන්ට් එකක් හදනවා කියලා කියන්නේ පුතේ මෙහෙම අපි ඉස්සරහට යන්න හදන එක. තවත් ඕනනම් තවත් ඒ ගෙනිච්ච හැකි. ආපස්සට ගන්නත් පුළුවන්. ඊළඟට තියෙනවා discrete indent කියලා. මේක increase indent එක. මේක discrete indent එක. මේ විදිහට අපිට පුළුවන් පේලි එහා මෙහා ගෙනියන්න. ඡේද එහා මෙහා ගෙනියන්න පොඩි අර කෙටි රූලකින් එහෙම නැත්නම් ඔය හුඟක් වෙලාවට පුතේ උද්ෘත ඇතුළේ ලියන සමහර ඒවා අපි මෙහෙම කෙටි රූලකින් ලියන්න පාවිච්චි කරනවා. ඒක මෙතනින් හැදුව හැකියි. ඒක තමයි එතන තියෙන්නේ. මේ ඊතල දෙකක් තියෙන ඡේද අතර. ඊගාවට එහා පැත්තේ තියෙනවා වලට පේනවා sort කියලා එකක්. ඊතල දෙකක් තියෙන. ඔන්න බලන්න මොකද්ද වෙන්නේ කියලා. දැන් මේකේ ඡේදවල ඔයාලට පේනවද මෙතන තියෙනවා reading and මෙහෙම කියලා අන්තිමට තියෙන ඡේදේ. හරිද? මේ ඊළඟට උඩම තියෙන්නේ වීඩියෝ කියලා ඡේදයක් පළවෙනියට තියෙන්නේ. දෙවෙනි ඡේදේ තියෙන්නේ to make your කියලා එක. themselves කියලා හමු තුන්වෙනියට තියෙන්නේ. 7 time කියලා හතරවෙනියට තියෙන්නේ. reading is easier කියලා පස්වෙනි ඡේදේ තියෙන්නේ. මේ ඡේද ටික මුල අකුරු අනුව අනුපිළිවෙලට හදා ගන්න අපිට පුළුවන් මේ sort කියන ඔප්ෂන් එක පාවිච්චි කරලා. මම මේ ඡේද ටික ඔහොම සිලෙක්ට් කරලා ඔක්කොම sort කරොත් එහෙම paragraphs කියන්නේ මේ තියෙන ඡේදනේ ascending order එකට උඩටම ගියා reading is easier R Q R S T T U නෑ V මේ විදිහට පළවෙනි අකුර පදනම් කරගෙන ඡේද අනුපිළිවෙලකට පෙළ ගැස්වුවා. දැන් මේක හරි වැදගත් වෙනවා. නම් මෙහෙම තියෙන එකක් අපිට නම් හොයාගන්න ලේසි වෙන්න හදන්න ඕන. දැන් මෙහෙම නම් ගොඩාක් තියෙනවා. සෝමතිලක, කරුණාතිලක, කුමාර, අනුර මෙහෙම තියෙනවා කියලා දැන් හොද මේ ලොකු නම් ලිස්ට් එකක් කියලා මේක. මම රෙකෝඩින් ගන්නවා අරන් දාන්නගේ මට ගිය සතියේ ඩේටා ප්‍රශ්නයක් නිසා දාන්න බැරි වුණාද දන්නේ.
අන්තිම සතියේ බැරි වෙන ප්‍රත්‍යත් ආගේ සතිය නම් තිබුණේ නැහැ නේ ඊට කලින් සතියේනේ. දැන් මේකේ පුතේ මොකද්ද මම මේ අකුරු ඔන්න වචන පේලි පේලි හැදුවා. දැන් මේකේ මේ ටික ඔක්කොම ඔහොම සිලෙක්ට් කරලා මේකේ තියෙන දැන් අපිට ලේසියිනේ මේකේ A B C පිළිවෙලට තිබ්බනම් ඇල්ෆබෙට් ඕඩර් එකට මේ ටික ඔක්කොම සිලෙක්ට් කරලා මෙතන A ඉසෙට් තියෙන සෝට් එකට ගිහලා ඕකේ කරාම A එක්කෙනා උඩට එනවා ඊළඟ දෙවෙනියා B අකුර K K K ඒතකොට K වල බලන්න පිළිවෙල K A K හැමෝගෙම K නම් ඊට පස්සේ දෙවෙනි අකුර ගන්නවා K A E U අකුරු දෙකක් හැම වුණොත් එක වගේ වුණොත් තුන්වෙනි අකුර ගන්නවා. එහෙම නැත්නම් පළවෙනි අකුරෙන් හදන්න. මේ විදිහට ascending order එකට මෙයා sort කරලා දෙනවා. පිළිපෙළ ගස්වල දෙනවා. ඒක තමයි එතන තුන්වෙනි ඔප්ෂන් එකේ තිබ්බේ. මේ මෙතන A to Z කියලා තිබ්බේ. මේ P කියන එකෙන් නම් වෙන දේ අපි එච්චර අහන්නේ නැහැ. ඒකේ වෙන්නේ පුතේ මේ අපි යූස් කරන ඒවා තිනවා සමහර ඒවා පේන්නේ නැහැ. මම දැන් උතන ස්පේස් එකක් ගැහුවා. දැන් ටැබ් එකක් ගැහුවා. දැන් එන්ටර් කළා. මෙතන මම මොනවා හරි තුනක් ගහලා තියෙනවා. හැබැයි ඔයාලට ඒ තුනම පේන්නේ නැහැ. අන් ඒව බලා ගන්න මේ P අකුර වගේ එක පාවිච්චි කරාම පේනවා. එන්ටර් ගහපු තැන් වලට තමයි මේ P අකුරක් වගේ එකක් වැටෙන්නේ. අනිත් පැත්ත හරිච්ච ටැබ් එකට තමයි මේ ඊතලයේ වැටෙන්නේ ඩොට් එක වැටෙන්නේ ස්පේස් බාර් එක ඔබපු තැන් වලට. ස්පේස් බාර් එක ඔබද්දිවම ඩොට් වැටෙනවා. ඒ තියෙන දැන් සමහර කවුරු ඩොකියුමන්ට් එකක් හැදුවහම පුතේ එයා ඒක හරියට සෙටින්ග්ස් හදලාද නැත්නම් මේ මොනවා හරි විකාර කරලා දෙවලා තියෙන කියලා බලා ගන්න මේක පාවිච්චි කරනවා අපි. ඒක අයින් කරලා තියෙද්දි ඒවා මොකුත් පේන්නේ නැහැ කර්සර් එක විතරක් මෙතන තියෙනවා. එක දාගෙන ඔන්න ඩිලීට් කරා කියලා මේවා print වෙන්නේ නැහැ කවදාවත්. මේ තියෙනවා print එකේදී print වෙලා පේන්නේ නැහැ. මේක active කරත් එකයි නැතත් එකයි print වෙන්නේ නැහැ. හොඳයි. ඊළඟට යටපේලියට යන්. යටපේලිය තියෙනවා මෙතන අර alignment කියන ඒවා. මේ ඡේදයේ තියෙන ඕන විදිය. දැන් මේව ඔක්කොම තියෙන්නේ right align, left align වල. මේ වලට පේන්නේ මේක අලු වෙලා තියෙනවා. මේකට කියන්නේ left align කියලා. align left. ඒතර මේ පැත්ත තමයි හැමතිස්සෙම කෙලින් තියෙන්නේ. දෙවෙනි එකට දැම්මොත් මේ දෙකේ මැද්දට කෙලින් එනවා මේ පැත්තත් කෙලින් නැහැ මේ පැත්තත් කෙලින් නැහැ මැද තමයි හරියට කෙලින් තියෙන්නේ දෙපැත්තට බැලන්ස් වෙලා තියෙන්නේ ඊළඟ එක දැම්මොත් right alignment මේ පැත්තට align වෙනවා අනිත් එක දැම්මොත් පුළුවන් තරම් දෙපැත්තටම සමාන වෙනවා දැන් මේකේ දෙපැත්තටම සමාන වෙනවා උඩ ඡේද දෙක දෙපැත්තටම සමාන වෙනවා අන්තිම එකට කියනවා justify කියලා justify අන්තිම එක හරි ඊළඟ දැන් ඉක්මනින් තව පොඩි වෙලා ඉවර කරන්න ඊළඟට පුතේ මෙතන තියෙන එකේ අපිට පුළුවන් ලයින් අතර ગેප් එක වෙනස් කරන්න දැන් මේකේ තියෙන පේලිය අතර දුර වෙනස් කර හැකි මේ මෙතන තියෙන ඔප්ෂන් එකේ ඊතල දෙකක් උට්ටයට තියෙන්නේ මේකෙදි මෙහෙම මේ සාමාන්‍ය අපි ලියුමක් ටයිප් කරද්දී 1.5 1.5 නම් තියන්නේ 1.15ක් වගේ තියලා ගහනවා නැත්තම් ඩිෆෝල්ට් ඒ වගේ ගානක් තමයි තියෙන්නේ එකට 1.15 තමයි සාමාන්‍යයෙන් තියන්නේ ඡේදයෙන් පස්සේ තියෙන ඉඩ තමයි එතනින් හදන්නේ තවත් මෙතන ඔප්ෂන් ගොඩක් තියෙනවා ඔයාලට ඕන නම් ඒවට ගිහිල්ලා බලන්න ඒවා ඕන වෙන වෙලාවල් තියෙනවා අපි පාවිච්චි කරනවා නමුත් ඒවා මේ අපේ සිලබස් එක ඇතුලේ කතා කරන්න ඕනේ නැහැ more options මෙතන තියෙනවා ඡේදයකට යම්කිසි පාටක් යොදන්න පුළුවන් මේ ඔක්කොම ඡේද සැකසුන්නේ ඒ ඡේදයටම බෑග්ග්‍රවුන්ඩ් ඉෆෙක්ට් කලර් එකක් යොදන්න පුළුවන් මෙතනින් අපිට ඡේදයකට කොටු කිරීමක් වගේ කරන්න ඕන මෙහෙම බෝඩර් වගේ දෙයක් දාන්න පුළුවන් දැන් ඡේදයක් කොටු කරලා පෙන්නන්න ඕන මේ ඡේදෙ කොටු කරන්න ඕන නම් ඔහොම ඡේද දෙකක් කොටු වුණා එහෙම ඒවා යොදා ගන්න පුළුවන් හරි ඔය ටික තමයි මේකේ තියෙන ඔප්ෂන් ටික ඊළඟට ස්ටයිල්ස් වලදී නම් අපිට සිලබස් එකේ අහන්නේ ස්ටයිල් එක එක ස්ටයිල් කලින් හදපුවා තියෙනවා ඒ ස්ටයිල් මේකට ඇඩ් කරන්න පුළුවන් මෙතනින් නෝමල් එකේ තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ මාතෘකා එහෙම දාද්දි මෙතන ස්ටයිල් කරලා දාගන්නවා ඒක ටිකක් ඇඩ්වාන්ස් කතාවක් ඒක අපි ඉක්මනින් එහාට කරමු අවසාන කොටසේ මම එඩිටිං වලට එනවා ඔයාලා මේ ස්ටයිල් බලන්න එක හැම එකෙම නැති හින්දා මේ එඩිටිං කොටසේ අපිට උඩම හම්බෙන්නේ ෆයින්ඩ් එක ෆයින්ඩ් එකේදී පුළුවන් මොකක් හරි වචනයක් හොයාගන්න දැන් මේක ඇතුලේ තියෙනවා නම් කොහේ හරි charts කියලා අපිට ඒක හොයන්න ඕන නම්
මෙහෙම එතන ටයිප් කරද්දී චේජ් තියෙන මේ වචනේ පෙන්නනවා. මේ තියෙන්නේ. මෙතන තියෙන්නේ charts කියලා. ඒක ලේසියෙන් හොයාගත්ත හැකි. ඊළඟට අපිට ඕන නම් ඒක රීප්ලේස් කරන්න පුළුවන්. මෙතනක් තියෙන ඔප්ෂන් එක රීප්ලේස් කියලා. මොකක් හරි වචනයක් රීප්ලේස් කරන්න ඕන නම් මේකේ තියෙන හැමතැනම තියෙන u කියන එක i කියලා වෙනස් කරන්න ඕන. මේ u කියලා හැමතැනම දෙන ඒක මට මේ ડોකියුමන්ට් එකේ හැමතැනම දෙන u i කරන්න ඕනේ. මේ හුඟක් තැන් වල u කියලා තියෙනවනේ. මට පුළුවන් රීප්ලේස් වලට ගිහිල්ලා u කියන ඒවා i කියලා වෙනස් කරන්න. replace all මේ 25ක් you made 25 replacement. ස්ථාන 25ක් u කියලා තිබ්බේවා i වුණා. yes. okay. දැන් මේක කොහෙවත් u කියලා නැහැ. u a කියන ඒවා හැම මේ අයියා වෙලා තිනවා. ir වෙලා ඒක ඉතින් අර අපි කරද්දි තිබ්බ ගැටලුවක් එන්න හැම උනේ. u කියලා තිබ්බ හැමතැනම අපි u ස්පේස් එකක් තිබ්බනම් ওই ගැටලුව එන්නේ නැහැ. u ස්පේස් එකක් තියෙනවා විතරක් එහෙම කරන්න කිව්වනම් රීප්ලේස් කරන්න කියන u ස්පේස් එකක් තියෙනවා i කියලා. i ස්පේස් එකක් එන්නත් ඕනනේ. u ස්පේස් එක. එතකොට 17යි හම්බ වෙන්නේ. එතකොට u ඒක I prove your point. The your කියන ඒවා my වෙන්න ඕනේ එහෙනම් නේද? document එකේම තියෙන your කියන ඒවා my වෙන්න ඕනේ. මේක shortcut key එකක් තියෙනවා පුතේ control H එකත් මතක තියාගන්න. control button එකයි H එක මගේ අතින් එබෙන්න ගියේ ඒක. control H එබුවාම ලේසියෙන් your කියන එක my කියලා වෙනස් වෙනවා. ඒ જાතියව නම් දෙකයි තිබුණේ. මේ I prove my point. දැන් මේකේ තියෙනවා I can paste. මෙතන තිබි you can paste කියලා තිබ්බේ. I can paste the embedded code for the video I want to add. I can also type a keyword. දැන් ඔක්කොම මේ u කියලා තිබ්බේව තමයි i වෙලා තියෙන්නේ. එහෙම එකපාරම වෙනස් කරන්න පුළුවන්. දැන් කාගේ හරි නමක් තියෙන එකක් අරගෙන ඔයාගේ නම දාන්න පුළුවන් ඕන නම් ડોකියුමන්ට් එකේ හැමතැනම ලියුමක් වගේ එකක් හිතන්න හැමෝම එක වගේ හදන්න ඕන නම්. ඊළඟට මේ යටින්ම තියෙන එක එච්චර වැදගත් නෑ. ඒකට කියන ඔබ්ජෙක්ට් සිලෙක්ට් කරනවා කියලා. මම ඒක යොදන තැනකදී පෙන්නන්නම්. අපිට කීපයක් තියෙදි සිලෙක්ට් කරගන්න තමයි මේක පාවිච්චි කරන්න ඕම. මේකේ ඔබ්ජෙක්ට් නෑනේ. ඒක නිසා මේක කරන්න පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. හොඳයි එහෙමනම් ඔයාලත් පුතේ බලන්න. දැන් වර්ඩ් වල තියෙන මූලික දේවල් ටික මේ ටික හොයලා බලන්න. තව ටිකක් කරන්න වැඩ කරන්න. මොනවා හරි අහන්න දේවල් තියෙනවා නම් පොඩි වෙලාවක් දෙන්නම්. අපි එන්දට මීට කලින් නවත්තනවා නේද? අපි ඒක ටිකක් වැඩියෙන් කළා. මට හෝම් ටැබ් එක ඉවර කරන්න ඕන නිසා. අනිත් ටැබ් වලට අපිට දවස් ගානෙම යන්නේ නැහැ. මම ඇක්ටිවිටි එකක් ඔයාලට එවන්නම්. අනිවාර්යෙන්ම කොහොම හරි එවන්නම් මේ සතිය ඇතුළත. එහෙම නැත්නම් අපිට අද නවත්තන්න පුළුවන් ක්ලාස් එක. හරි. අපි හෝම් ටැබ් එක ගැනයි කතා කළේ වර්ඩ් වල. එතකොට මේ වගේ අනිත් ඒවල හෝම් ටැබ් එකක් නෙවෙයි තියෙන්නේ. වෙනත් අංග තමයි තියෙන්නේ, තැන් වල තමයි තියෙන්නේ. නමුත් මේ මූලික ලක්ෂණ ටික අපිට විලේසයෙන් වර්ඩ් එකක් එඩිට් කරද්දී පාවිච්චි කරන්න පුළුවන්.